උතුම් නමස්කාරය වේවා. රාග, ද්වේෂ, මෝහයන්ට යටපත් වී ඉන්න දෙව් මිනිසුන් විතරාගී, විත දෝෂී සහ විත මෝහී කරවන මහා ප්‍රාතිහාර්යයක් බඳු උතුම් ශ්‍රී සද්ධර්මයෙන් බිඳක් ශ්‍රවණය කරන්නයි අදත් සෙනසුරාදා සිත්නිත් අසපුවෙන් අපි බලාපොරොත්තු වන්නේ. ඒ උතුම් ශ්‍රී සද්ධර්මයේ දේශනා කරන්නට අදත් සෙනසුරාදා සිත්නිත් අසපුවට වැඩම කොට වදාළ බවුන් පැලැස්ස නිර්මාතෘ අවසරයි වන්දනීය පූජනීය වල්පොල ගෞතම ස්වාමින් වහන්සේ අපි නමස්කාර පූර්වකව පිළිගනු ලබන අතරේ අදත් පින්වන්ත නිත් ශ්‍රාවිකාවක් විසින් සෙනසුරාදා සිත්නිත් අසපුවේ දායකත්වය දරනු ලබනවා. ඒ දායකත්වයේ මදින් අපි නමස්කාර පූර්වක ආරාධනා කරනවා පූජනීය වල්පොල ගෞතම ස්වාමින් වහන්සේට සෙනසුරාදා සිත්නිත් අසපුව ධර්මානුශාසනාව පවත්වන්නට අවසරයි ස්වාමින් වහන්සේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද සෙනසුරාදා සිත්නෙත් අසපුවේ පළවෙනි පැයට නියමිත උතුම් ධර්මානුශාසනාවට දායකත්වයෙන් එකතු වෙන්නේ නෙත් ශ්‍රාවිකාවක්. විශේෂ නමක් ගමක් මුකුත් සඳහනක් නැහැ. ඇය දායකත්වයෙන් එකතු වෙන තමන්ගේ අරමුණු බොහොම ගෞරවයෙන් සිහිපත් කරගෙන තියෙනවා. අපි අරමුණු ධර්ම දේශනාව අවසානයේ සිහිපත් කරලා ආශිර්වාද කරමින් පුණ්‍ය අනුමෝදනා කරනවා. පින්වත්නි, අපි හැම දිනාටම ජීවිතේ මේ උදා වෙච්ච කාලය අවුරුද්දේ සාමාන්‍ය මිනිස්සු සංස්කෘතිකමය පැත්තට වැඩිපුර අවධානය යොමු කරන කාලයක්. මිනිස්සු අලුත් අවුරුද්ද කියලා සිංහල හින්දු අලුත් අවුරුද්ද. සිංහල කියන්නේ ජාතියක්, හින්දු කියන්නේ ආගමක්. එතකොට මේක දෙපාර්ශවයකටම නමින් සඳහන් වෙන විදිහට නම් කරපු උත්සවයක්, අවුරුදු උත්සවයේ විදිහට සිංහල අලුත් අවුරුදු කාලය, මේ සමය බොහෝ දෙනා ගම්බිම් වල යමින් බොහොම සතුටින් ගත කරනවා. ඒ වගේම අපිට පේනවා මේ මත්ද්‍රව්‍යයටත් මේ කාලේ ටිකක් වැඩිපුර තැන තියෙනවා. මිනිස්සු මේ නිවාඩු සමය එක්ක සමහරුන්ට බෝනස් හම්බෙලා හරියට සමහරු බොන්න වැඩිපුර යොමු වෙන කාලයක්. අපි පහුගිය දවස්වල දැක්කා මේ රටේ හාමුදුරුවරු අතරෙත් බීමත්කමින් සමහර වෙලාවට සමාජයේ නින්දාවට අපහාසයට ලක් වෙන විදිහට හැසිරෙන වීඩියෝ පට, උන්වහන්සේලාගේ ඇතැම් හැසිරීම් සමාජ ජාලාවල සමාජගත වෙනවා අපි දැක්කා. ඒවා ගැන සමහරු බොහොම පිළිකුලෙන් කතා කරද්දි, තව සමහරු උපේක්ෂාවෙන් කතා කරද්දි ඇතැම් අයට සංඝයා ගැන කලකිරෙනවයි කියලා කියන අවස්ථා පවා අපි දැක්කා. එක හාමුදුරු කෙනෙක් නෙමෙයි, හාමුදුරු කීප නමකගේම හැසිරීම. සමහර විට අපි දන්නේ ඇත්තටම හාමුදුරුවරුද කියලා වුණත් බීමතින් යම් හැසිරීමක් ඔවුන් සමාජයේ ඉදිරියේ මේ ආකාරයට භික්ෂු ප්‍රතිරූපය බින්දෙන විදියට පෙන්වද්දි පින්වත්නි, මිනිස්සුන්ගේ හිතවල ඇතිවෙන ඒ කලකිරීම අපි දකින්න එක සාධාරණයි. ස්වාමීන් වහන්සේලා විදිහට
නොමනා හැසිරීමක් යම් භික්ෂුවක් අතින් ඒ විදිහට සමාජයට දකින්න අහන්න ලැබෙන වෙලාවේදී ස්වාමීන් වහන්සේ නමක් විදිහට ඔබට දිය යුතු සුදුසු අනුශාසනාවක් මේ වෙලාවේ කියා දෙන්න ඕනි කියලා හිතුවා. ඇත්තටම පින්වත්නි අපිත් සමහර වෙලාවට මේ භික්ෂූන්ගේ බීමත්කම පිළිබඳව සංඝයා අතරේ සාකච්ඡා කරමින් මේවට මොකද්ද ගන්න විසඳුම මේ වගේ ආකල්ප වලින් මේ හාමුදුරුවරුන්ව මුදවගන්නේ කොහොමද? අපි ඒ ගැන බොහෝ විට විවිධ නායක ස්වාමීන් වහන්සේලා එක්ක පවා සාකච්ඡා කරන අවස්ථා තියෙනවා. ඉතින් අපිට ඉදිරිපසින් ඉන්න හාමුදුරුවරු නිවැරදි කරනවට වඩා අපිට පිටුපසින් ඉන්න භික්ෂූන්ව නිවැරදි කරන්නට අපේ තියෙනවා වගකීමක්. අපිට තියෙන යුතුයකමක්. අපි ඒ වෙනුවෙන් කළ යුතු දේත් මේ වෙලාවේ අත්හරින්න නැතුව කරන්නට ඕනේ. හැබැයි ගිහියන් විදියට ඔබට සමහර විට පින්වත්නි ධර්මය දන්නේ නැති අයට ගොඩක් වෙන දෙයක් මේක. දැන් මේ රේඩියෝ දේශනයක් අහද්දි ගුවන් විදුලි ධර්මානුශාසනාවක් අහනකොට අපි දන්නවා මේ බණ ටික අහගෙන ඉන්නේ මේ දෛනිකව සහ සතිපතා හෝ පුළුවන් වෙලාවට හෝ ධර්මය අහන්නම පුරුදු වෙච්ච පිරිසකුත් අපිත් එක්ක ඉන්නවා. සිත්නිතසපුව අහගෙන. ඒ අය මේ වෙලාවෙත් අපි දන්නවා අපිව ඉතාම ආදරෙන් ගෞරවයෙන් සවන් දීගෙන ඉන්නවා. සෙනසුරාදා 7 වෙනකොට ගුවන් විදුලිය ළඟට යනවා. ඉතාම ආදරෙන් සිත්නිතසපුව අහනවා. ඒ වගේම අපි දන්නවා මේ පොදුවේ ගුවන් විදුලි නාලිකාවක් ඔස්සේ ඇහෙන දහම් පදය ධර්මය නිතර අහන්න පුරුදු වෙලා නැති කෙනාට උනත් ඇහෙනවා. ඇතැම් විට ගෙදරක මේ අනුශාසනය ඇහෙද්දී ඒ ගෙදර ඉන්න සියලු සමාජිකාවන්ට ඇහෙනවා. රට පුරා බොහෝ දෙනා අතර මේ විදියට බණ ටික අහනකොට අපි පන්සලක පවත්වන ධර්ම දේශනාවකට වඩා අපිට නිතර මුණ ගැහෙන්නේ නැති ශ්‍රාවක පිරිසක් මෙතෙන්දී හම්බ වෙනවා. දැන් පන්සලකට වැඩම කරලා ධර්මදේශනයක් සංවිධානය වෙච්ච තැනක අපි ගිහිල්ලා බණ ටිකක් කියනකොට පින්වත්නි ඒ දහම් පදය අහන්න ගෙදරකින් සමහර විට කෙනෙක් දෙන්නෙක් ධර්මයට වඩා කැමති කෙනෙක් දෙන්නෙක් එනවා. හැබැයි මේ වෙලාවේ ඒ කෙනා දෙන්නට අමතරව ඒ ගෙදර අනිත් අයටත් ගුවන් විදුලි දේශනය ඇහෙනවා. ඒක නිසා අපි දන්නවා ධර්මය නිතර අහන්නේ නැති අයත් ධර්මය ගැන අවබෝධයක් නැති අයත් මේ මොහොතේ සිත්නිතසපුව අහන බව. පින්වත්නි සමහරව හිතන්නේවත් නැති කාරණයක් අද අපි කියා දෙන්න කියලා බලාපොරොත්තු වෙන්නේ. සෙන්සුරාදා සිත්නිතසපුව අනිවාර්ය ශ්‍රවණය කරන අවස්ථාවක් කරගත්ත අයට නම් අපි සමහරලාට මීට පෙර කියලා තියෙනවා. නමුත් අද ටිකක් විස්තරාත්මකව ඒ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ සංඝ කියනකොට පින්වත්නි අපි සරණ යන තිසරණය තුල එක රත්නයක්නේ සංඝ කියන්නේ. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි. එතකොට බුදුහාමුදුරුවෝ ගැන සරණ යන්න කෙනෙකුට එහෙම ලොකුවට හිතට කලකිරීමක් නැහැ. බුදුහාමුදුරුවෝ ගැන පැහැදීමක් තියෙනවා. උන්වහන්සේව සරණ යනවා ඒක කිසිම අපහසුයක් නැතුව. ධර්මය ගැනත් එහෙම කලකිරීමක් නැහැ. ධර්මෙත් සරණ යනවා. දැන් මේ තෙරුවන් සරණ යනවායි කිව්වට පස්සේ සංඝං සරණං ගච්ඡාමි කියන එක සමහරුන්ගේ කටින් කියවෙන්නේ හරි අමාරුයි. මේ වෙලාවේ මේ වගේ හාමුදුරුවන්ගේ හැසිරීම දකිද්දි මම දැක්ක සමහර තරුණ ළමයි කියලා තියෙනවා අපෝ මේ හාමුදුරුවරු කියන අය නම් දැන් නම් තිත්ත වෙලා තියෙන්නේ. එකපාර මාත් එක්ක රටේ වගකීම් යුතු ඉහළ පොලිස් නිලධාරියෙක් සාකච්ඡා කර ඉන්න වෙලාවක මේ ඒ ස්ථානයේ එතුමාගේ ස්ථානයක්. ඉතින් එතන එතුමා ඒ වෙලාවේ ප්‍රවෘත්ති දාලා තිබුණා. අපි මොන ගැහිලා ටිකක් සුහද විස්තර ටිකක් කතා කර ඉද්දි ඒ ප්‍රවෘත්ති වල ඒ වෙලාවේ හාමුදුරුවරු උද්ඝෝෂණ කරනවා විවිධ විදිහට පාරවල් වල හාමුදුරුවරුන්ගේ ටිකක් අනවශ්‍ය කලබලකාරී මැදිහත් වීම මේ ප්‍රවෘත්ති වල දකින්නකොට එතුමා මගෙන් අහනවා හාමුදුරුවනේ මේ
මේ හාමුදුරුවෝ මෙහෙම මේ පාරවල් ගානේ මේ කලවලෙන් හැසිරෙන එක කොහොමද අපි බලාගෙන ඉන්නේ? අපි බෞද්ධයෝ හැටියට. එතුමා කියනවා හාමුදුරනේ මම ඉපදිච්ච ගම් පළාතේ අපි අපේ හාමුදුරුවෝ කියලා කතා කරා. අපිට මේවා දකිද්දි අපේ කියන වචනින් කතා කරන්න හිතට අමාරුයි අපේ හාමුදුරනේ කියලා. මේ හාමුදුරුවෝ මෙහෙම කලබල වෙනකොට අපිට ඒක අපි වන්දනා කරන අපි ගරු කරන අපේ නායකයෝ මෙහෙම හැසිරෙන්නේ ඇයි කියලා අපිට හිතෙනවා හාමුදුරනේ කියලා. පින්වත්නි භික්ෂුවක් ඇත්තටම තමන්ගේ සංකල්ප භික්ෂුවකට තියෙන ආකල්ප ගිහියාගෙන් වෙනස් වූ ආකල්ප විදියට බුදුරජාණන් වහන්සේ නිතර දකින්න කිව්වා, නිතර විමසන්න කිව්වා. මම ගිහියන්ගේ ආකල්ප තියෙන කෙනෙක් නෙමෙයි. ගිහි ආකල්ප වලින් දියුණු වෙච්ච ආකල්ප, වැඩිච්ච ආකල්ප මට තියෙන්න ඕනේ. භික්ෂුව හැමතිස්සෙම දැන් අපි හිතමු ගිහියෙක් මොකක් හරි ප්‍රශ්නකදී ඕකට මේ වගේ උත්තරයක් කියලා උත්තරේ හැටියට හිතන දේ නෙමෙයි පැවිද්දාට තියෙන්න ඕන උත්තරේ. පැවිද්දාට ඊට වඩා දියුණු උත්තරයක් තියෙන්න ඕනේ. ප්‍රශ්නෙකට ඊට වැඩිය දියුණු ආකල්ප තියෙන්න ඕනේ. ප්‍රඥාවෙන් වැඩිච්ච, හිත වැඩිච්ච ආකල්ප තියෙන්න ඕනේ ප්‍රශ්නෙකදී. නමුත් වර්තමානයේ අපි දකිනවා බොහෝ භික්ෂූන් සාමාන්‍ය ගිහියන්ගේ මට්ටමින්ම ප්‍රශ්න විසඳ ගන්න කලබලකාරී වෙලා හැසිරෙනවා, නොඑක් විට ප්‍රවෘත්තිවල දකිනවා. ඉතින් මේවා දකිනකොට භික්ෂුවක් කෙරෙහි තියෙන ගෞරවය මිනිසුන්ගේ හිත්වලින් ඈත් වෙලා යද්දී අන්තිමට සාමාන්‍ය දෙයක් වෙනවා. ඒක පරම්පරාවක් දෙකක් යනකොට මේ මිනිස්සුන්ගේ හිතේ තියෙන ගෞරවය ආරක්ෂා කරගන්න මේ භික්ෂූන්ම අසමත් වෙච්ච එක අන්තිමට භික්ෂූන්ටම කවදා හරි දවසක ඒකේ විපාක විඳින්න වෙනවා. ඇතැම් රටවල් වල ඒක අපි S2ටම දකිනවා. හාමුදුරුවරුන්ට සාමාන්‍ය මිනිසුන්වත් කිසිම බයක් සැකක් නැතුව, කිසිම ගෞරවයක් නැතුව සලකනවා. එතකොට ඉතින් අන්තිමට හාමුදුරුවරු ඒ ගිහියට දොස් කියන්න බෑ. මොකද උන්වහන්සේලම තමයි ඒ ගිහියාගේ හිතේ ගෞරවය කියන එක නැති වෙන තැනට පත් කරන්නේ. ගෞරවයක් කියන එක නීති දාලා ගන්න ඕන එකක් නෙමෙයි. ඒක හදවතේ ඇති වෙන්න ඕන එකක්. ඒත් ගිහියාට ඒ ගෞරවය හදවතේ ඇති වෙන්න නම් ඒ ඇති වෙන්න ඕන විදිහට ඒ භික්ෂුවගේ හැසිරීම තියෙන්න ඕනේ. ඒතර පින්වත්නි, ඔන්න ඔය විදිහට භික්ෂුවකගේ දකින ක්‍රියාකලාපවලදී මට නම් මේ වගේ හාමුදුරුවරු සරණ යන්න මේ කාලේ බැහැ කියලා බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි කියනනම් අනේ ඔය සංඝයානන් සරණ යන්න ඕනේ නැහැ කියලා කියන අයත් නැතුව නෙමෙයි මේ කාලේ. මේ සංඝං සරණං ගච්ඡාමි කියනකොට ඕන කෙනෙකුගේ හිතට ටක් ගාලා එන්නේ මේ සංඝයා සරණ යනවා කියන්නේ හාමුදුරුවරුන්ව සරණ යනවා කියන එක කියලා. ඔබට මෙතෙන්දී තාම පැහැදිලිව කියනවා. අද මේ දේශනාව මේ සංඝයා කියන්නේ කවුද කියන එක ගැනයි. ඇත්තටම මෙතන සංඝයා කියනකොට පින්වත්නි, හොඳට හිතට ගන්න, මෙතනදී සංඝ කියන්නේ හාමුදුරුවරු නෙමෙයි. මෙතන සංඝං සරණං ගච්ඡාමි කියලා අපි සරණ යන්නේ, එතනදී සංඝ කියලා කිව්වේ කිසිසේත්ම භික්ෂූන්ට නෙමෙයි. භික්ෂූන්ට පමණක් නෙමෙයි. සියලු භික්ෂූනුත් අයිති වෙන්නේ නැහැ ඔතෙන්ට. අපි සංඝං සරණං ගච්ඡාමි කියලා සරණ යන පිරිස අතර පින්වත්නි, උපාසකයත් ඉන්නවා, උපාසිකාවොත් ඉන්නවා. ඒ උපාසක උපාසිකාවන් පවා අපි සරණ යන සංඝ කියන කොටසට අයිති වෙනවා. ඒත් හැම උපාසක උපාසිකාවමත් නෙමෙයි. මෙන්න මේ ගැනයි අද අපි කතා කරන්නේ. අද දේශනාව තුළ ඇත්තටම හාමුදුරු කෙනෙක් ගැන කලකිරීමක් ආවට ඒක ශාසනයට බලපෑමක් හැටියට හිතන්න එපා ඔබ. මේ ශාසනය තුළ සංඝ රත්නේ, අපි සරණ යන සංඝං සරණං ගච්ඡාමි කියලා කියන සංඝ රත්නය ඔබ හිතන විදියට කවමදාක්වත් පින්වත්නි දුස්සීල සමාජයේ ගිහි ආකල්ප පවත්වන පිරිසක් නෙමෙයි. අපි සරණ යන සංඝ රත්නේ කවුද එහෙනම්? කොහොමද මේ සංඝ රත්නෙට ගිහියෝ අයිති වෙන්නේ? ඒ සංඝ රත්නේ තුළ උපාසක උපාසිකාවෝ ඉන්නවයි කියලා කියන්නේ කොහොමද?
අපි මෙන්න මේ සියල්ලම මේ වෙලාවේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා පින්වත්නි. බුදුරජාණන් වහන්සේ සාමාන්‍යයෙන් සංඝ ගුණ ගැන හැමතිස්සෙම කතා කරද්දී බුද්ධ ගුණ කතා කරනවා, ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධාදී වශයෙන්. දහම් ගුණ කතා කරනවා, ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ ආදී වශයෙන්. සංඝ ගුණ කතා කරනවා, සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ආදී වශයෙන්. දැන් උතනදී සංඝයාගේ ගුණ සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ආදී වශයෙන් කියන තැන ගුණවලට අමතරව විශේෂයෙන් කවුද සංඝයා කියන්නේ කියලා විස්තර කරනවා. දැන් බුදුරජාණන් වහන්සේගේ ගුණ කියනකොට ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ කියලා එතන බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුද කියලා විශේෂයෙන් විස්තර කරන්න අවශ්‍ය නැහැ. මොකද බුදවරු ගොඩක් නැහැනේ. එතකොට බුදුවරුන්ගේ ගුණ ටික විතරක් ඉතිපිසෝ භගවා කියන ගාථාව තුළ සඳහන් වුණා. ධර්මයේ තුලත් ධර්මයේ කියන්නේ ගොඩක් නෙමෙයිනේ. ධර්මයේ කියන්නේ භාග්‍යවතුන් වහන්සේ අවබෝධ කරපු මේ පරම සත්‍ය. ආර්ය සත්‍ය. ඒ ගොඩක් නෑ. ආර්ය සත්‍ය එකයි තියෙන්නේ. සත්‍ය දෙක තුනක් නෑ. ඒ නිසා ධර්මයේ කියන්නේ මොකද්ද කියලා කියන්නේ දැන්නේ ධර්මයේ ගුණ ටික ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ කියන ඒ ගාථාව තුළ කියවුණා. හැබැයි මේ සංඝයාගේ ගුණ කතා කරන සුපටිපන්නෝ ගාථාව තුළ අර ඉතිපිසෝ භගවා සහ ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ කියන ගාථා දෙකටම වඩා ලොකු වෙනසක් තියෙනවා. ඒ වෙනස මොකද්ද? මේ සංඝ ගුණ තුලත් සංඝ ගුණ 8ක් පෙන්නනවා. ඒ සංඝ ගුණ 8 කතා කරද්දී පින්වත්නි ඒ 8ට නම් සංඝ ගුණ 9ක් කතා කරන ඒ 9ට අමතරව විශේෂ කරලා මෙතන කියනවා තව දෙයක්. බලන්න සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා සුපටිපන්නයි. උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා උජුපටිපන්නයි. දැන් මේ එකින් එක මේ සුපටිපන්න කියන්නේ මොකද්ද, උජුපටිපන්න කියන්නේ මොකද්ද කියලා එකින් එක විස්තර කරන්න වෙලාව තිබ්බොත් අපේ මාතෘකාව සංඝ ගුණ විස්තර කරන එක නෙමෙයි, සංඝයා කියන්නේ කවුද කියලා විස්තර කරන එක. ඒ නිසා ගුණ කතා කර ඉන්න ගියොත් එහෙම අපිට මාතෘකාවට අදාළ දේ කතා කරන්න වෙලාව නැති වෙන. ඒ නිසා මම මේ එකින් එක වචන විස්තර කරන්නේ නැහැ. සුපටිපන්න කියන ගුණය සංඝයාට තියෙනවා එක. උජ්ජපටිපන්න කියලා ගුණයක් සංඝයාට තියෙනවා එක. ඥායපටිපන්න කියලා ගුණයක් සංඝයාට තියෙනවා එක. සාමිච්චපටිපන්න භගවතෝ ශාවක සංඝෝ. සංඝයාට සාමිච්චපටිපන්න කියලා ගුණයකුත් තියෙනවා එක. ඊට පස්සේ පින්වත්නි ඉතිරි ගුණ ටික නැවතන ගුණ 4ක් නේ කිව්වේ. ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලිකරණේයෝ අනුත්තරම් පුඤ්ඤක්කෙත්තන් ලෝකස්ස කියලා ඉතුරු ගුණ 5කුත් කිව්වා. දැන් ඔතන මේ ගුණ 4 කියලා සුපටිපන්න උජුපටිපන්න ඥායපටිපන්න සාමිච්චපටිපන්න කියන ගුණ 4 කියලා ඊළඟ ගුණ 5 ආහුනේය පාහුනේ දක්ඛිනේ අංජලිකරණේ අනුත්තරම් පුඤ්ඤක්කෙත්තන් කියලා මේ ලෝකෙට උත්තරීතර පින්කෙතක් කියන ඔය කියපු ගුණ 5 කියන අතර මැද මේ ගුණ 4කුත් ගුණ 5කුත් ඔක්කොම ගුණ 9ක්නේ. ඔය 4යි 5යි මැද්දේ කවුද සංඝයා කියන්නේ කියලා බුදුරජාණන් වහන්සේ විශේෂයෙන් විස්තර කරනවා හැම සංඝ ගුණ කියන හැම තැනකදීම. මේ සුපටිපන්නෝ කියන ගාථාව ත්‍රිපිටකයේ එක තැනක, දෙතැනක, තුන් තැනක, හතර තැනක, පස් තැනක නෙමෙයි පින්වත්නි. බොහෝ තැන්වල සඳහන් වෙනවා. සුපටිපන්නෝ ගාථා ගොඩාක් තැන්වල සඳහන් වෙනවා. ඒ සඳහන් වෙන හැම තැනකදීම කවුද සංඝයා කියන්නේ කියලා විශේෂයෙන් විස්තර කරනවා. මොකද අර බුදුවරු ගොඩක් නෑ, ධර්මයේ ගොඩක් නෑ වුණාට සංඝයා කියනකොට එක පිරිසක් නේ. එතන පිරිස් ගොඩක් ඉන්නවා. ඒ නිසා මේ කියන්නේ සංඝයා වෙන්නේ ඕන හැම කෙනාම නෙමෙයි, කවුද සංඝයා කියන්නේ කියලා උන්වහන්සේ එතන විස්තර කරලා දෙන්නේ. ඒක අර ගාථා දෙකටම වඩා නැති වෙනසක් විදියට උන්වහන්සේ වගබලා ගන්න තැනක් හැටියට පේනවා. මොනවද දැන් මේකෙදි තව දෙයක් නේ. දැන් සාමිච්චපටිපන්න කියන ගුණය ගැන වෙනම විස්තර කරන තැනක් තියෙනවා. සාමිච්චපටිපන්න සූත්‍රය කියලා අංගුත්තර නිකායේ. ඔය සූත්‍රයේදී පින්වත්නි බුදුරජාණන් වහන්සේ කියනවා ගිහියාටත් සාමිච්චපටිපන්න ගුණය තියෙනවා, පැවිද්දාටත් තියෙනවා කිව්වා. එතෙන්දී සාමිච්චපටිපන්න කියන ගුණය ගිහියටයි පැවිද්දටයි තියෙන විදිහ දෙවිදිය පෙන්නනවා. යම් පැවිදි උත්තමෙක් මහාන වෙච්ච කෙනෙක් තමන් ශ්‍රද්ධාවෙන් මිනිසු දෙන සිව්පසේ වළඳලා
ඔහේ ගත කරන්නේ නිකන් ඔය සමහර තිරිසන් සත්තු ඉන්නවා ගෙවල් වල බල්ලෝ එහෙම ඉන්නවා මේ ගෙදරින් දෙන දෙයක් කාලා ඔහේ නිදාගෙන ඉන්නවා කනවා නිදා ගන්නවා එක්ක ඔහේ කැරකි ඉන්නවා නිකන් හම්බෙනවනේ බල්ලට කෑම ටික බල්ලා ජොබ් එකක් කරන්නේ රස්සාවක් කරන්නේ ගෙදෙට්ට ආරක්ෂාවක් දෙනවා ඒක හරි මුරකාරයා ඉතින් බල්ලා කෑම ටික නිකන් හම්බෙනවා කාලා බීලා ඔහේ ඉන්නවා කැරකි හාමුදුරුවරු කියන්නේත් ඒ බල්ලෝ වගේ හැසිරෙන්න ඕන චරිතයක් නෙමෙයිනේ හාමුදුරුවන්ට නිකන් දාන ටික දීලා පන්සලට වෙලා ඔහේ කැරකි ඉඳලා හරියන්නේ නැහැ හාමුදුරුවරු කියන්නේ ධර්මයේ ඉගෙන ගන්න ඕනේ විශේෂයෙන්ම දහම් පිපාසාවක් ගිහියට වඩා තියෙනෝනේ හාමුදුරුවන්ට භික්ෂුවට මොකද බුදුරජාණන් වහන්සේ අමාරුවෙන් අවබෝධ කරපු ධර්මය අමාරුවෙන් අවබෝධ කරලා කල්ප ගණන් කැපවීම කරලා අවබෝධ කරපු ධර්මය උන්වහන්සේ කියා දීලා තියෙනවා ඒ ධර්මය අද වෙනකොට බලන්න හාමුදුරු කෙනෙකුට ඉගෙන ගන්න පහසුකම් කොච්චර තියෙනවද පොත්පත් තියෙනවා හැම විදිහම අන්තර්ජාලයේ හැම තැනම දැන් අද ධර්මයේ තියෙනවා හැබැයි අහුවෙන හැම පොතේම හැම තැනම ධර්මෙ නෙමෙයි ත්‍රිපිටකය තුල තියෙන විදිහයි භික්ෂුව හරියට ඉගෙන ගන්න ඕනේ. ව්‍යක්ත වෙන්න ප්‍රතිබල වෙන්න බුද්ධ වචනේ විදිහට පෙළ හරියට ඉගෙන ගන්න ඕනේ. එතකොට මේ ධර්මයේ ඉගෙන ගන්න එක භික්ෂුව අතින් සිද්ධ වෙන දෙයක්. නිකන් ඔහේ දාන ටික වළඳ දින්නේ කාලේ කන්නේ. ධර්මයේ ඉගෙන ගන්න හැම තිස්සෙම ඉඩ තියෙන හැම වෙලාවකම ධර්මයේ ඉගෙන ගන්න ඕනේ. ධර්මයේ විමසන්න ඕනේ. ඒ ධර්මයේ තුල හිත පුහුණු කරන්න අවශ්‍ය පුහුණුවට අදාළ කරුණු හැම වෙලාවෙම විමසා දැනගන්න ඕනේ. භික්ෂුවකගේ පිරිහීමක් වෙනව නැත්තම් කවදාකවත් වැඩෙන්නේ නැහැ නිකන් ඌරෙක් වගේ ඔහේ ඇඟ හැදෙයි එච්චරයි. ඊට පස්සේ තමයි ඔය බීලා සමාජ ජාලවල වගේ කෑ ගහලා කුණුහරුප කියලා වීඩියෝ යන්නේ. ඉතින් ධර්මයක් දන්නේ සමහර ගිහියෝ දන්න ධර්මියවත් ඇතම් ඇඟ වැඩිච්ච හාමුදුරුවෝ ඉන්නවා ධර්මඥාණයෙන් වැඩිලා නැති. හැමෝම නෙමෙයි සමහරු. එතකොට පින්වත්නි අන්න ඒ වගේ හරියට අර ගෙදරක ඉන්න බල්ලෙක් හා සමානයි. ඉතින් එහෙම හැදුණා පන්සල මුර කර ඉන්න විතරයි නිකන් දෙන දාන ටික වළඳලා. එහෙම වෙන්න හොඳ නැහැ. මේක මේ කියන්නේ ඒ වගේ භික්ෂුවක් ඉන්නවනම් හිතරිදෙයි. ඉතින් ඒ කෙනාගේ වරද මිසක් මේක හැම ස්වාමීන් වහන්සේටම කියන දෙයක් නෙමෙයි. බොහෝ ස්වාමීන් වහන්සේලා තමන්ගේ ජීවිතේ ගිහියෙකුට වඩා විශාල කැපවීමක් කරන විහාරස්ථානවල ඒ විහාරස්ථානය ආරක්ෂා කරන එකම නෙමෙයි උන්වහන්සේලා ගමට කරන සේවය ධර්මයේ තුල හිත හසුරමින් මිනිසුන්ට කරන අප්‍රමාණ කැපවීම් තියෙනවා. අන්නේ කැපවීම් කරන භික්ෂුව ගිහියාට නිරන්තරයෙන් මෙයයි කුසලේ මෙයයි අකුසලේ මෙන්න මේකයි අර්ථ සහිත දේ මේකයි අනර්ථ සහිත දේ මේකයි කළ යුතු දේ මේකයි නොකළ යුතු දේ මේකයි සේවනය කරන්න ඕනේ මේකයි සේවනය කරන්න ඕනේ නැත්තේ කියන එක හැම වෙලාවෙම කියා දෙනවා. එතකොට මෙන්න මේ බුදු කෙනෙකුගේ අවබෝධය තමන් තුළට ග්‍රහණය කරගෙන ඒ දේ ගිහියාට කියා දෙන එක සාමිචි පටිපන්න ගුණය කිව්වා. එතකොට යම්කිසි මහාන වෙච්ච කෙනෙකුට තව තමන් ධර්මයේ නිතර ඉගෙන ගන්න නැත්නම් ඉගෙනගෙන තව කෙනෙකුට ඒක කියා දෙන්න නැත්නම් ඒ පැවිද්දා තුල සාමිචි පටිපන්න කියන ගුණය වැඩෙන්නේ නැහැ. එතකොට පින්වත්නි මේ සාමිචි පටිපන්න කියන සූත්‍රයේ මේ ගිහියාට පැවිද්දාට දෙන්නටම සාමිචි පටිපන්න ගුණය තියෙනවා කියලා කියන්නේ ඇයි? පැවිද්දා ඉගෙනගත්ත ධර්මයේ ගිහියාට දෙද්දී ගිහියා උපය ගන්න ධනය පැවිද්දාට පූජා කරනවා සිව්පසයේ විදියට. තමන්ගේ ධනයෙන් පැවිද්දට පිණ්ඩපාත ඒ ආහාර ආදිය දානෙ පිළිගන්නනවා. ගිලම්පස සිවුරු ඊට පස්සේ සේනාසන මෙන්න මේ වගේ ප්‍රත්‍ය පහසුකම් පිළිගන්නනවා. අන්නේ ගිහියා විසින් උපය ගන්න දේ පැවිද්දාට පිළිගන්නන එක ගිහියා තුළ තියෙන සාමිචි පටිපන්න ගුණය කිව්වා. එතකොට බලන්න සාමිචි පටිපන්න ගුණය ගිහියාගේ පැවිද්දාගේ දෙවිදියක්. පැවිද්දාගේ තියෙන්නේ පැවිද්දා ඉගෙනගත්ත ධර්ම ගිහියට දෙන එක. ගිහියාගේ තියෙන්නේ තමන් උපයගත්ත දෙයින් පැවිද්දාට ප්‍රතිපහසුකම් දෙන එක. දැන් අද සමහර වෙලාවට හාමුදුරුවෝ ගිහියාට ප්‍රතිපහසුකම් දෙනවා මේ දැන් ඔබ දන්නවා ඇතම් ගිහියෝ බලාපොරොත්තු වෙනවා
හාමුදුරු කෙනෙක් වුණාට පස්සේ හාමුදුරුවරුන්ට ලැබෙන දේවල් ගමට බෙදලා දීලා ගිහියන්ට උදව් කරන්න ඕන කියලා. එතකොට ඒ වර්තමානයේ හැදලා තියෙන ආකල්පය. හැබැයි භික්ෂුව කියන්නේ තමන්ට සිව්පසයෙන් ලැබිච්ච දේ සංඝයා අතරේ කැප විදියට භාග්‍යවතුන් වහන්සේ වදාළ විදියට බෙදා දීමයි. ඒ ප්‍රත්‍යපහසුකම් හොය යන්නේ නැහැනේ භික්ෂුව. එතකොට භික්ෂුවට දැන් ගිහියන්ට උදව් කරන්න ගියොත් එහෙම දිගටම අපිට සිද්ධ වෙනවා ඒකට අවශ්‍ය කරන භෞතික දේ හොයන්න. ගිහියන්ට උදව් කිරීම පිණිස. ඒතර ගිහියාට උදව් කරන්න භෞතික දේවල් රැස් කර ඉන්න ගියොත් එහෙම පැවිද්දාට ධර්මයේ ඉගෙනගෙන ධර්මයේ කියා දීමේ සාමිචි පටිපන්න ගුණේ නැති වෙනවා. එතෙන්දී ඔන්න ඔබ තේරුම් ගන්න දැන් සමහර ගිහියොත් පැවිද්දාගෙන් භෞතික දේ ගන්න ගියාම භෞතික දේ ලබන්න ගියාම අන්තිමට ඒ ගිහියට ඒ පැවිද්දාගෙන් ධර්මය ගන්න එක අමතක වෙනවා. පැවිද්දාගෙන් ධර්මය ගන්න එක අමතක වුණාට පස්සේ අර ගිහියත් පිරිහෙනවා අන්තිමට මෙහෙම පැවිද්දත් පිරිහෙනවා. ඒ නිසා ඔබ පැවිද්දෙක්ගෙන් බලාපොරොත්තු වෙන්න ඕනේ කන බොන දේ නෙමෙයි. පැවිද්දෙක්ගෙන් ඔබ බලාපොරොත්තු වෙන්න ඕනේ හැමතිස්සෙම මේ නිවනට සුගතියට උපකාර කරන බුදු කෙනෙක්ගේ අවබෝධය නම් වූ ඒ ධර්මයයි ඔබ පැවිද්දගෙන් බලාපොරොත්තු වෙන්න ඕනේ පින්වත්නි. ඒක තමයි පැවිද්දාගෙන් ඔබට ලැබෙන්න ඕන සාමිචි පටිපන්න කියන පැවිද්දාගේ ගුණය වෙන්න ඕනේ. නැතුව ඔබ පැවිද්දාගෙන් කන බොන භෞතික දේවල් හොයන්න බලාපොරොත්තු වෙන්න යන්න එපා. දැන් එහෙම වෙන්න ගිහිල්ලා ඒකේ අනිත් පැත්ත ඊට පස්සේ වෙනවා ගිහියෝ හාමුදුරුවන්ට බණ කියනවා. එතකොට හාමුදුරුවෝ අතින් වෙන්න ඕන එක ගිහියා කරන්න ගන්නවා, ගිහියා අතින් වෙන්න ඕන එක හාමුදුරුවෝ කරන්න ගන්නවා. ගිහියෝ හාමුදුරුවන්ට දැන් බණ කියනවා ඊට පස්සේ. දෙක මාරු කර ගන්නවා. එහෙම මාරු කරන්න ඕනේ බුදුහාමුදුරුවෝ ඊටාම පැහැදිලිව සාමිචි පටිපන්න ගුණේ ගිහියා කරන්න ඕනේ මොකද්ද කියලා පෙන්නලා තියෙනවා, පැවිද්දා කරන්න ඕනේ මොකද්ද කියලා තියෙනවා. ඒතර දැන් මේ වගේ සාමිචි පටිපන්න ගුණය ගැන ඔහොම පෙන්නනකොට ඒක මේ ආර්ය සංඝ රත්නය තුලත් සාමිචි පටිපන්න ගුණය තියෙනවා. හැබැයි ඔය දන්පැන් වලින් ගිහියාට උපස්ථාන කරන සියලුම දෙනාට ඒක සාමිචි පටිපන්න ගුණයක් වුණාට ඒක ආර්ය සංඝ රත්නයේ ගුණය වෙන්නේ හැමතැනදීම. දැන් අපි මෙහෙම කියමුකෝ. ඔබ දන්නවා අම්බපාලි නගර සෝබිනියක් විදිහට භාග්‍යතුන් වහන්සේට දන් දීලා තියෙනවා. නගර සෝබිනියක් විදිහට. හැබැයි යා මාර්ගඵලලාභියෙක් බවට පත් වෙන්නට පෙර ඒ දන් දුන්න අවස්ථාවල තමන් සතු දේ තියෙන දෙයකින් සංඝයාට දන් දුන්නා කියලා එතන සාමිචි පටිපන්න ගුණයක් වුණ බව ඇත්තයි. හැබැයි එහෙම දුන්න පමණින්ම එයා සංඝ රත්නයට අයිති වෙන්නේ නැහැ නේ අම්බපාලි. එහෙම දුන්න පමණින්ම. එහෙනම් ඉතින් ඔය ඕනම ගමේ ගොඩේ ඕන මිනිස්සෙක් සාමිචි පටිපන්න ගුණේ තියෙන. මොකද ඔය සාමාන්‍ය මිනිස්සු මේ පන්සලට සලාක දානයක් දෙනවා. මන් දන්න විදිහට බොහෝ ගම්මානවල පන්සලට දානයක් දෙන්නේ නැති ගියක් නැති තරම් වගේ. හැමෝම පන්සලට දාන දෙනවා. එතකොට ඒක ඒ අයගේ සාමිචි පටිපන්න ගුණයක්. හැබැයි එහෙමයි කියලා හැමෝම ආර්ය සංඝ රත්නයට අයිති වෙන්නේ නැහැ. සාමිචි පටිපන්න ගුණය තියෙන හැමෝම භාග්‍යවතුන් වහන්සේගේ සංඝ රත්නෙ වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ආහුනේය පාහුනේ දක්ඛිනේය වුණ පමණිනුත් හැමෝම භාග්‍යවතුන් වහන්සේගේ සංඝ රත්නයට අයිති වෙන්නේත් නැහැ. දැන් බලන්න ආහුනේය පාහුනේ දක්ඛිනේය ආදී ගුණ ටික සංඝ රත්නයට තියෙනවයි කියලා කියන වගේම භාග්‍යවතුන් වහන්සේ ඇතැම් දේශනවල දෙපෙන්නවා මේක අම්මට තාත්තටත් තියෙනවා. අම්මා ළඟත් ආහුනේය පාහුනේය දක්ඛිනේය කියන මේ ගුණ තියෙනවා. බ්‍රහ්මාති මාතා පිතරු මේ අම්මා තාත්තා කියන්නේ බ්‍රහ්මයෝ වගේ කියලා කියනවා. ඒ අය ආහුනේයයි කියනවා, පාහුනේයයි කියනවා, දක්ඛිනේයයි කියනවා. ඒ කියන්නේ මේ ඇඟිලි බැඳලා වඳින්න ආර්ය සංඝ රත්නයටත් සුදුසුයි වගේම අම්මා තාත්තත් ඇඟිලි බැඳලා වඳින්න සුදුසු අය. ඒ අය හොයාගෙන ගිහිල්ලා දන් දෙන්න සුදුසුයි. එහෙම නැත්නම් ඒගොල්ලෝ තමන්ගේ ළඟට ආවට පස්සේ දන් දෙන්න සුදුසුයි. මේ වගේ පින්වත්නි ඊට පස්සේ පිනක් රැස් වෙනවායි කියලා හිතාගෙන දන් දුන්නොත් අනිවාර්යෙන් පිනක් රැස් වෙන අය දක්ඛිනේයයි. ඒ කියන ගුණ ඔක්කොම අම්මා තාත්තටත් තියෙනවා. හැබැයි තිබ්බ පමණින් එහෙනම් අම්මලා තාත්තලා සියලුම දෙනා ආර්ය මහා සංඝ රත්නෙ වෙන්නේ නැහනේ. ඒ වගේ ආහුනේය පාහුනේය කියන ගුණ සංඝ රත්නෙට ඇත. හැබැයි
ආහුණේ පාහුණේ ගුණ තියෙන සියලුම අය සංඝ රත්නේ නෙමෙයි. ඔන්න ඕක තේරුම් අරගෙන දැන් අපි බලමු මේ සංඝ රත්නය කියන්නේ කවුද කියලා බුදුරජාණන් වහන්සේ ඔතන විස්තර කරද්දී මේ ගුණ ටික කියලා උන්වහන්සේක කියන්න ඇත්තටම හේතුවක් තියෙන. දැන් අද උජුපටිපන්න කියන ගුණේ ගත්තත් හැම තැනටම සාමාන්‍ය කරලා කතා කරන සමහරලාට බලන්න හාමුදුරු කෙනෙක් ටිකක් සැරපරුස වචන වලින් යම්කිසි රටේ වෙන අසාධාරණයක් කතා කරොත් එහෙම ඒ අසාධාරණයට උන්වහන්සේ මැදිහත් වෙලා ටිකක් රළු පරළු වචන කතා කරපු ගමන් ටක් ගාලා මිනිස්සුන්ගේ කටින් කියන්නේ අන්න උජුපටිපන්න කියන අන්න ඍජු ගති ගුණ අන්න කොන්ද කෙලින් කරගත්ත ඍජු හාමුදුරු කෙනෙක් කියනවා. හැබැයි පින්වත්නි ඒ හාමුදුරුවෝ කොන්ද කෙලින් කරන් කතා කරා කියලා එතන උජුපටිපන්න කියලා කිව්වට මෙතන ආර්ය මහා සංඝරත්නය තුල උජුපටිපන්නයි කියන්නේ ඊට වඩා වෙනස් දෙයක්. මෙතනදි කියන්නේ රාගය ඇති වෙන තැන රාගය ඇති කරගන්න නැති, ද්වේෂය ඇති වෙන තැන ද්වේෂය ඇති කරගන්න නැති, මෝහය ඇති වෙන තැන මෝහය ඇති කරගන්න නැති, ඇති වුණත් දුරු කරලා දාන, නැත්තම් හටගන්නේ නැති වෙන තැනට තමන්ගේ හිත ඍජු කරගත්ත ඒ ඍජුභාවය ආර්ය අෂ්ටාංගික මාර්ගය නම් වූ ඒ සීල සමාධි ප්‍රඥා තුල ඇති වෙච්ච ඍජුභාවය මේ කියන්නේ. නැතුව මේ සද්දට කතා කරලා කෙලින් කතා කරලා ආයි වැණි ඉන්නේ නැතුව කියන එක කෙලින්ම කියලා දැම්මා කියන එක ඒක අර අපි දැන් සාමිච්චිපටිපන්න ගුණයත් සාමාන්‍ය විදිහට කතා කරා නම් අහුනේ පහුනේ ආදී ගුණත් සාමාන්‍ය විදිහට කතා කරා නම් උජිපටිපන්න ගුණෙත් එහෙම සාමාන්‍ය විදිහට කතා කරන්න පුළුවන්. ඒක බැරි නෑ. හැබැයි ආර්ය මහා සංඝරත්නය තුල තියෙන උජිපටිපන්න ගුණය කියන්නේ මේ ඍජුව කතා කරා කෙලින් කතා කරා ඒක නෙමෙයි පින්වත්නි. ආර්ය මහා සංඝරත්නය කොහොමවත් විශාරදයි. හැබැයි විශාරදයි කියන්නේ චණ්ඩී කියන එක නෙමෙයි. සමාජ ඉස්සරහා ගැහුවොත් ගහන්න බැන්නොත් බයින්න තරම් එහෙම චණ්ඩිකම කියන එක ඍජු ප්‍රතිපදා කියලා හිතුවට ආර්ය මහා සංඝරත්නය ඔතෑනි බෙලහීනත් නෑ. හැබැයි ආර්ය මහා සංඝරත්නය චණ්ඩිත් නෑ. ඒ ඍජුකම කියන්නේ හිතේ තියෙන කෙලෙස් දුරු කරන එහෙම නැත්නම් කෙලෙස් දුරු කරගත්තා වූ ඍජුකම. දැන් බලන්න කෙනෙකුට තරහ එන තැනක තරහක් ආවට පස්සේ පින්වත්නි ඍජු නෑනේ. අර හිතට බොළඳ වුණානේ. ඒ තරහ ඇති වෙච්ච තැන ඒ කෙනා බොළඳයි. ඒ කෙනා හිතට වසඟ වෙලා, හිතට අහු වෙලා, මායයට අහු වෙලා. ඉතින් මායයට අහු වෙච්ච තැන මායාගේ අතකොළුවක් වෙච්ච තැන කොයි ඍජුකමක්? එතන කොහෙද ඍජුකම? ඍජුකම කියන එක තියෙන්නේ මායයට අහු වෙන්නේ නැතුව ද්වේෂයට හිතට වසඟ වෙන්නේ නැතුව ඒ හිත රැකගන්න පාලනය කරගන්න වීරියක් තිබ්බනම් අන්නේ වීරියවන්තකම තමයි ඍජුකම කියන්නේ. එතකොට දැන් මේ වගේ දැන් ඔය සංඝ ගුණ හැල්ලු කරගෙන තියෙනවා සමාජයේ. ඒකත් පෙන්නලා දුන්නේ ඔන්න ඕවගේ වෙන නිසා දෝමන්දා බුදුහාමුදුරුවෝ මෙතන විශේෂයෙන් වග බලා ගන්නවා කවුද ඇත්තටම සංඝයා කියන්නේ කියලා විස්තර කරන්න. ඒ නිසා සංඝයා විස්තර කරනකොට උන්වහන්සේ කියනවා යදිදං චත්තාරි පුරිසෝ ගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ. අන්න ඒස භගවතෝ ශාවක සංඝෝ කියන්නේ ඒ අය තමයි භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා. මෙතන සංඝයා කියන්නේ පින්වත්නි පිරිස. එතකොට කවුද පිරිස? අට්ඨ පුරිස පුග්ගලා පිරිස 8ක් ඉන්නවයි කිව්වා. එහෙනම් පිරිස කියනකොට අපිට ඕන පිරිස ගන්නත් බෑ. දැන් හාමුදුරුවෝ වශයෙන් ගත්තත් රටේ ඉන්න හාමුදුරුවෝ ටික ඔක්කොම පිරිසක් නේ පින්වත්නි. තනි පිරිසක් විදිහට ගන්න පුළුවන්. හැබැයි පිරිසක් වුණ පමණින්ම සියලු දෙනා සංඝයා වෙන්නේ නැහැ. සංඝයා වෙන්න නම් අට්ඨපුරිස කියන අටපිරිස වෙන්න ඕනේ. කවුද අටපිරිස? සෝතාපන්න මාර්ගයේ ඉන්න පිරිස. ඒ කියන්නේ සද්ධානුසාරිය දැන් විස්තර කරනවා ඊටාම් පැහැදිලිව සෝතාපන්න මාර්ගයේ ඉන්නේ කවුද කොයි වගේද කියලා. සකදාගාමි මාර්ගයේ ඉන්න පිරිස, අනාගාමි මාර්ගයේ ඉන්න පිරිස, අරහත් මාර්ගයේ ඉන්න පිරිස කියන මේ මාර්ගය තුල ඉන්න තාම ඵලයටපත් වෙච්ච නැති මේ මාර්ගය තුල ප්‍රතිපදාව වඩන පිරිස. එතකොට 4 පිරිසක් ඉන්නවා මාර්ගය තුල ඉන්න පිරිස්. සෝවාන් මග, සකදාගාමි මග, අනාගාමි මග, අරහත් මග. ඒ ඵලයට තාමපත් වෙමින් යන ඒ මග යන පිරිස. ඊට පස්සේ ඵලයටපත් වෙච්ච පිරිසත් 4 පිරිසක් ඉන්නවා. සෝවාන් ඵලයටපත් වෙච්ච පිරිස. සකදාගාමි ඵලයටපත් වෙච්ච පිරිස. අනාගාමි ඵලයටපත් වෙච්ච පිරිස. අරහත් පිරිස. ඒතර ඔන්න ඵලයටපත් වෙච්ච පිරිස 4යි.
එතකොට මාර්ගය තුල පිරිස 4යි ඵලයටපත් වෙච්ච පිරිසයි 4 2 8යි. ඔය අය තමයි අට්ඨපුරිස කිව්වා. පිරිස 8. ඒ පිරිස 8 තමයි පිරිසට එතකොට කියනවා සංඝ කියලා. සංඝ කියන්නේ එහෙනම් ඔය පිරිස ඇත්තටම ඒ පිරිස සිව්වනක් පිරිස. සිව්වනක් පිරිස තුලම අෂ්ට පිරිස ඉන්නවා. සිව්වනක් පිරිසෙම අට පිරිස ඉන්නවා. කවුද දැන් සිව්වනක් පිරිස කියන්නේ? බික්කු බික්කුණි උපාසක උපාසිකා. එතකොට පින්වත්නි බික්කු බික්කුණි උපාසක උපාසිකා කියනකොට ඔබ දන්නා භික්ෂුන් වහන්සේලා භික්ෂුණීන් වහන්සේලා උපාසක උපාසිකා කියනකොට ඔය හැම පිරිසකගෙම ඇත්තටම මේ සෝවන් මාර්ගයේ ඉන්නවා. සකදාගාමි මාර්ගයේ ඉන්නවා. අනාගාමි මාර්ගයේ ඉන්නවා. අරහත් මාර්ගයේ ඉන්නවා. ඔය අට පිරිස සිව්වනක් පිරිසෙම භික්ෂු භික්ෂුණීත් ඉන්නවා උපාසක උපාසිකාත් ඉන්නවා. ඒ අය ඔක්කොම එතකොට ඒස භගවතෝ ශ්‍රාවක සංඝෝ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා. ඒ අය ඔක්කොටම සුපටිපන්න උජුපටිපන්න ඥායපටිපන්න ඔය ගුණ ටික තියෙනවා. මොකද ඒගොල්ලෝ මාර්ගඵලලාභී අය. ඒ අය ගිහි වුණත් පැවිදි වුණත් මගඵලලාභී නම් ඒ අය සුපටිපන්නයි. සුපටිපන්න කියන්නේ ආර්ය ශ්‍රාංගික මාර්ගයට පිළිපන්න අය. පින්වත්නි අපි බැලුවොත් එහෙම ඵලයටපත් වෙච්ච අය අතරේ ඔය සිව්වනක් පිරිසෙමයි ඉන්නවනේ. දැන් අරහත්වයටපත් වෙච්ච ගිහි උපාසක උපාසිකාව අඩු වුණත් නැතුවම නෙවෙන්නේ. ඒතර සකදාගාමි ඵලයටපත් වෙච්ච සෝවාන් ඵලයටපත් වෙච්ච අනාගාමි ඵලයටපත් වෙච්ච බික්කු බික්කුණී වගේම උපාසක උපාසිකාවොත් ඉන්නවා. එහෙනම් පින්වත්නි මේ අය ඔක්කොම ඒස භගවතෝ ශ්‍රාවක සංඝ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක පිරිස. ඒතර හාමුදුරු කෙනෙක් බීලා කෑ ගහලා කුණුහරුප කියලා පාරේ දැඟලුවොත් කෑ ගැහුවොත් එහෙම නැත්නම් හාමුදුරු කෙනෙක් බීලා වාහනයක් කෙලවන් ගිහිල්ලා මේ සිවුරකුත් නැතුව අඳන පිටින් ගිහිල්ලා මිනිස්සු අයියෝ මේ අපි සරණ යන අයද කියලා කියනෝනේ මේ මිනිස්සයා සංඝරත්න කියන්නේ කවුද කියලා දන්නේ නැතිකමනේ. කවදාකවත් මේ අෂ්ටාර්ය පුද්ගලයෝ මාර්ගඵල වලට පත්වෙච්ච උත්තමයෝ බීලා පාරවල් ගානේ කෑ ගහගෙන එහෙම යන්නේ නැහනේ. බැරියල් පෙරලගෙන උද්ඝෝෂණ කරන්නේ නැහනේ පින්වත්නි. එහෙනම් මේ ඔබ සංඝරත්නය කියලා දකින සංඝයායි තෙරුවන් තුල සංඝයායි දෙකක්. දැන් මේකෙන් ඔබට හිතෙන්න පුළුවන් සංඝ කියන වචනෙට අදාළ වෙන්නේ එහෙනම් අනිවාර්යෙන් පැවිද්දෝ විතරක් නෙමෙයි ගිහියොත් අයිති කියලා. එතෙන්ද කියන්න ඕනේ විශේෂයෙන්ම සංඝ කියන වචනේ තේරුම් තියෙනවා. එක තේරුමක් නෙමෙයි. සංඝ කියන වචනෙට තේරුම් ගොඩක් තියෙනවා. එකක් තමයි පිරිස. එතකොට ශ්‍රාවක සංඝෝ කියන්නේ ශ්‍රාවක පිරිස. ඒ වෙල සිවණක් පිරිස. ඒකේ කාර්යය. ඒ අර්ථය තමයි කෙලින්ම සරණ යන තෙරුවන්ගේ රත්නයට අයිති වෙන්නේ. තුන්වෙනි රත්නෙට. හැබැයි එතෙන්දී අමතක නොකර කියන්න ඕනේ භික්ෂුන් වහන්සේලාටත් සංඝ කියන වචනේ පාවිච්චි කරනවා. විශේෂයෙන්ම උපසම්පදා භික්ෂුන් වහන්සේලාට. සංඝ රත්නය කියලා අපි බුද්ධ රත්නේ ධම්ම රත්නේට අමතර සංඝ රත්නේ කතා කරන එකේදී සියලුම දෙනා මේ පැවිදි වෙච්ච හැමෝම උපසම්පදා වෙච්ච හැමෝම එතෙන්ට අයිති නොවුනට සංඝයාටත් අපි භික්ෂූන්ටත් සංඝ කියලා කියනවා. එතෙන්දි ගිහියෝ අයිති වෙන්නේ නැහැ. දැන් සංඝ රත්නේ එතකොට එක පැත්ත එක අදහසකින් සංඝ රත්නේ කිව්වම ගිහියෝ අයිති වෙනවා මාර්ගඵලලාභී. පැවිද්දොත් මාර්ගඵලලාභී. වෙන කිසිම මගපල් නොලබපු ගිහියෙක් අයිතිත් නැහැ. මගපල් නොලබපු පැවිද්දෙක් අයිතිත් නැහැ. තෙරුවන් සරණ තුල සංඝ රත්නෙට. ඒක පැහැදිලි. හැබැයි ඕනෑම සතර පාරිජිකා වෙච්ච නැති උපසම්පදාවේ භික්ෂූන්ට සංඝ රත්නය තුල විශේෂයෙන්ම මහා සංඝයා කියනකොට සංඝයාට අයිති වෙනවා. සංඝයා කියන තැන. ඒ කොහොමද? දැන් ඔබ දන්නවා සංඝයාට විනය කර්ම තියෙනවා. සංඝ කර්ම කියලා කියනවා. ඒ සංඝ කර්මයකට පින්වත්නි ගිහියන්ට සහභාගී වෙන්න බෑ මේ සංඝයාගේ කටයුතු වලදී. විනය කටයුතු වලදී. එතන සංඝ කර්ම කිව්වේ සංඝයාගේ කටයුතු. එතනදී පැහැදිලිව භික්ෂූන් කියලා කියන්න වෙනවා. මොකද මට ඔක කියන්න වෙන්නේ දානයක් සාංගික කරනවා කියලා කියනවා. දානයක් සාංගික කරනවා කියලා කියන්නේ කිසිසේත්ම ගිහියෝ ගැන නෙමෙයි. කිසිම සාංගික කරන දානයකට මොනම විදියකින්වත් ගිහියෙක් අයිති වෙන්නේ නැහැ. උපාසකයෙකුට උපාසිකාවකට දාන සාංගික කිරීමක් කරන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න. සාංගික දාන 7යි ලෝකේ තියෙන්නේ. දක්ඛිනා විභංග සූත්‍රයේ තියෙන ඒ දාන සාංගික දාන 7. එතකොට ඒ සාංගික දාන 7 එක ගිහියෙක්වත් අයිති වෙන්නේ
උපාසක උපාසිකාව සාංගික දානයකට අයිති වෙන්නේ නැහැ. එහෙනම් දානයක් සාංගික කරනවා කියන තැන සංඝයාට අයිති වෙන දේ කියලා කියද්දි එතනදී සංඝ කියන්නේ බික්කු බික්කුණී විතරයි. එතකොට භික්ෂු භික්ෂුණීන්ටම මේ සංඝ කියලා කියනවා. තෙරුවන් තුල වෙනම සංඝ කියලා වෙන අර්ථකින් කතා කරනවා. අර කැරට් කියනකොට කන එළවලුවටයි රත්තරන් මිම්මකටයි දෙකටම කැරට් කියන වචනේ ගත්තා වගේ වැඩක් මේක. ඒ නිසා මේ එකම වචනේ වුණාට මේක පටල ගන්න එපා. අපි සරණ යන්නේ නැහැ හැම හාමුදුරු කෙනෙක්ම. අපි සරණ යන්නේ නැහැ හැම ගිහියෙක්ම. අපි සරණ යන්නේ අෂ්ටාර්ය පුද්ගලයෝ. ඉතින් මේ ගැන පින්වත්නි තවත් විශේෂ සූත්‍රවල සඳහන් වෙන තැන් නැතුව නෙමෙයි. අපිට ඒ ගැන විශේෂයෙන් විමසලා බලන්න පුළුවන්. දැන් එතකොට ඔබ දකින්න අපි මේක විශේෂයෙන් සමන් දෙවියෝ ගැන කතා කරන වෙලාවෙදිත් කිව්වා සමන් දෙවියන් කියන්නේ සංඝ රත්නයට අයිති කෙනෙක්. අපි සරණ යන අෂ්ටාර්ය පුද්ගලයන් අතර කෙනෙක්. සෝතාපන්න වෙච්ච කෙනෙක්. ඕක අපි අර නෙල්ලිගල සමන් දේව ප්‍රතිමාව විවෘත කරපු පින්කම දවසේ විශේෂයෙන් මේ දේශනාවේ මම ඔබට විස්තර කරලා දුන්නා. නමුත් මට මේ වෙලාවේ මේ තවත් විශේෂ සූත්‍ර කීපයක්ම මේකට එකතු කරලා කතා කරන්න කියලායි මම අද සූදානම් වෙලා තියෙන්නේ. ඒකයි දැන් මෙච්චර මේ ටික විස්තර කරලා දෙන්නේ. මේ සංඝ කියන වචනේ ගිහියෙකුට කොහෙත්ම පාවිච්චි කරන්නේ නැහැ කියලා කෙනෙක්ට හිතෙනවා නම් අංගුත්තර නිකාය 2 සෝබෙන්ති කියන සූත්‍රය කියවලා බලන්න පුළුවන්. ඔය සෝබෙන්ති කියන සූත්‍රයේ තියෙනවා පින්වත්නි සිල් සපන් මහණෙක් වේද. ඒ කියන්නේ හොඳ සීලයෙන් යුක්ත ස්වාමීන් වහන්සේ නමක්. හාමුදුරු කෙනෙක්. එහෙම නැත්නම් මෙහෙණක් ඉන්නවා. ආගම බුහුසු මෙහෙණක් වේද. මේ බික්කුණින් වහන්සේලා. සදහැතියම් උවැසුවෙක් වේද. සදහැතියම් උවැසියක් වේද. ඒ කියන්නේ ශ්‍රද්ධාවන්ත උපාසකෙක් හරි උපාසිකාවක් හරි ඉන්නවා. මොහු සංගුණ හොබවත්. මේ අය සංඝයා හොබවනවා. මොහු අනාහි සංඝ සෝබනයෝය. මේ හතර ගොල්ලම සංඝ සෝබන කියන කොටට අයිති. සංඝයාව හොබවනවා මේ අය අතරින්. හැමෝම නෙමෙයි. මහාන වෙච්ච පමණින් හෝ එහෙම නෙමෙයි. දැන් මගපල්ලාභී සියලු අෂ්ටාර්ය පුද්ගලයෝ පින්වත්නි ශ්‍රද්ධාවන්තයි. අනිවාර්යයෙන්ම ශ්‍රද්ධාවන්තයි අවෙච්චප්පසන්නයි. එතකොට ශ්‍රද්ධාවන්ත උපාසක උපාසිකාව අතරේ අෂ්ටාර්ය පුද්ගලයන්ට අයිති කෙනෙක් ඉන්නවනම් කිසිම කාරණයක් නැහැ. ඒ අය සංඝයා හොබවනවා. මේක දැන් ඒ වගේ දේශනවල බුදුරජාණන් වහන්සේ විස්තර කළාම තියෙනවා. ඒතර මේ ආර්ය සංඝ රත්නය ගැන සිහිපත් කරනකොට උන්වහන්සේ මේ ව්‍යක්ත විනීත විශාරද බහුශ්‍රුත ධර්මදර ධම්මානුධම්ම පටිපන්න කියලා කියනකොට මේ එතනදී ඔය සෝබෙන්ති කියන සූත්‍රය තුල හරි පැහැදිලිව කියනවා ව්‍යක්ත විශාරද විනීත බහුශ්‍රුත ධර්මදර ධම්මානුධම්ම පටිපන්න භික්ෂූන් කියන්නේ ස්වාමීන් වහන්සේලා සංඝයාට අයිති වෙනවා. එතකොට ව්‍යක්ත විශාරද විනීත බහුශ්‍රුත ධර්මදර ධම්මානුධම්ම පටිපන්න භික්ඛුණීනුත් සංඝයාට අයිති වෙනවා. ව්‍යක්ත විනීත විශාරද බහුශ්‍රුත ධර්මදර ධම්මානුධම්ම පටිපන්න උපාසකයොත් සංඝයාට අයිති වෙනවා. ව්‍යක්ත විනීත විශාරද බහුශ්‍රුත ධර්මදර ධම්මානුධම්ම පටිපන්න උපාසිකාවොත් සංඝයාට අයිති වෙනවා. කෙනෙකුට පින්වත්නි ව්‍යක්ත වෙන්න විශාරද වෙන්න බහුශ්‍රුත ධර්මදර විනයදර වෙන්න මේ සාමාන්‍යයෙන් මොකක් හරි ධර්ම කරුණු ටිකක් නිකන් දැනගත්ත පමණින් යා ව්‍යක්ත වෙන්නේ. ඇත්තටම මේ කියන ලක්ෂණ ටික සියල්ල තියෙන්න නම් සීලය තුල ආරේකාන්ත සීලයක් තියෙන්න ඕනේ. හැම කෙනෙකුටම මේක එහෙම ලැබෙන්නේ. ආරේකාන්ත සීලයක් තියෙන්න ඕනේ. මේ කියන විදියට ධම්මානුධම්ම පටිපන්න කෙනෙක් කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගේ වඩන කෙනෙක්. අෂ්ටාර්ය පුද්ගලයෝ පින්වත්නි. එවැනි උත්තමයෝ තමයි මේ බුද්ධ ශාසනය තුල අෂ්ටාර්ය පුද්ගලයන් විදියට ආර්ය මහා සංඝරත්නය කියලා කියන්නේ. එහෙනම් ආර්ය මහා සංඝරත්නය කියන වචනේ අපි දැකලා තියෙනවා හැම තැනම සමහරු පාවිච්චි කරනවා හාමුදුරුවරුන්ටත්. මේ ඕනම ස්වාමීන් වහන්සේ නමකට ආර්ය මහා සංඝරත්නය කියලා පාවිච්චි කරන්න එපා පින්වත්නි. ආර්ය මහා සංඝරත්නය කියන එක එතකොට ගිහියොත් ඉන්නවා ආර්ය මහා සංඝරත්නය. අෂ්ටාර්ය පුද්ගලයන්ට විතරයි ආර්ය මහා සංඝරත්නය කියලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ ආර්ය පුද්ගලයන්. ආර්ය වෙන්න නම් ආර්ය සත්‍ය අවබෝධ කරපු උත්තමයෝ වෙන්න ඕනේ. ආර්ය න්‍යාය අවබෝධ කරපු උත්තමයෝ වෙන්න ඕනේ. ආර්ය ශ්‍රාවකයෝ වෙන්න. එතකොට ආර්ය මහා සංඝරත්නයට එහෙනම් බික්කු බික්කුණී වගේම
ආර්ය මහා සංඝරත්නයට අයිති මාර්ගඵල ලැබපු සියලු උපාසකයෝ මාර්ගඵල ලැබපු සියලුම උපාසිකාවොත් ආර්ය මහා සංඝරත්නයට අයිති. මාර්ගඵල ලැබලා නැති පැවිද්දෙක් ඉන්නවා නම් ඒ පැවිද්දා ආර්ය වූ තත්ත්වයටපත් වෙලා නැහැ. ආර්ය මහා සංඝරත්න කියන අයිතියක් නැහැ පින්වත්නි එතන. ඒක හොඳට මතක තියාගන්න. දැන් සමහරෝ දැන් මම දන්න සමහරෝ ඉන්නවා මේ දුරකථන ඇමතුමක් දීලා ස්වාමීන් වහන්සේ නමකට කතා කළා මගේ ආර්යයන් වහන්සේ කියලා කතා කරන සමහරෝ ඉන්නවා. එහෙම හැම හාමුදුරු කෙනෙකුටම ආර්යයන් වහන්සේ කියන්න යන්න එපා. එතකොට මේ ඔතන දැන් කුද්දක නිකායේ තියෙනවා ධම්මපද උපග්‍රන්ථයේ තියෙනවා එක තැනක මාර්ගඵලයන්ට පැමිණි ධර්මාවබෝධ කළ ගිහි පුද්ගලයා අගාරීය මුනි. ඒ වගේම මාර්ගඵලයට මේ ධර්මාවබෝධයටපත් වෙච්ච පැවිද්දා අනගාරීය මුනි කියලා. අගාරිය කියන්නේ ගිහි ගෙදර ඉන්නවා අනගාരിക කියන්නේ ගිහිගේ අතෑරලා. එතකොට ගිහි ගෙදර ඉන්න මුනි සහ ගිහිගේ අතෑරිය මුනි කියලා කියනවා මේ මාර්ගඵල අවබෝධයටපත් වෙච්ච ගිහියාට සහ පැවිද්දට. ඒ වගේ පින්වත්නි මේ අටපිරිස ගැන හොඳට ඔබ තේරුමක් ඇතුව කටයුතු කරන්න. මේ සතර පුරුෂ මේගොල්ලෝ මේ බුද්ධ ශාසනය තුල සාක්ෂිකාරයෝ වගේ. ඒ කියන්නේ බුදු කෙනෙක් අවබෝධ කරපු ධර්මය තමන්ටත් අවබෝධ කරන්න පුළුවන් කියලා තමන් විසින් මේ මාර්ගයේ ගමන් කරලා ඵල ලැබමින් සාක්ෂි පෙන්නපු උත්තමයෝ. මේ අෂ්ටාර්ය පුද්ගලයන්. ඒතර ඒ අය තමයි සරණ යන්නේ. නැත්තම් වෙන මේ ධර්මයක්වත් දන්නේ නැති සිවුරක් දාගත්ත පමණින් ඕන කෙනෙක් සංඝරත්නය කියලා අපි සරණ යන්න. සරණ කියන එක එච්චර බාල්දු වෙන දෙයක් නෙමෙයිනේ පින්වත්නි. සරණක් යනවා කියන්නේ කෙනෙක් ඒක ලේසි පහසු දෙයක් නෙමෙයි. බුදු කෙනෙක්ව සරණ යන අද්දකෙන්ම තමයි සංඝං සරණං ගච්ඡාමි කියලා කියන්නේ. මම බුදුරජාණන් වහන්සේ සරණ යනවා කියන අද්දකම වැඳගෙනනේ සංඝ රත්නයත් සරණ යනවා කියන්නේ. එතකොට ඒකට සිවුරක් දරාගත්ත ඕනම කෙනෙක් ඉන්න පුළුවන් නම් එයාව සරණ යන්න හේතුව මොකක්ද කියලා බලන්න ඕනේ. සිවුරක් දාගත්ත ඕන කෙනෙක් සරණ යන. අනිත් එක තමයි මෙතන සංඝ කියන්නේ පිරිස නිසා මේක පිරිසක් විදියට ගන්න ඕනේ. ගෲප් එකක් නම් ගෲප් එකක්. ඒක වෙන වෙනම තනිව ගන්න බෑ. අපි කියමු බිම්බිසාර රජතුමා සෝතාපන්න වෙච්ච කෙනෙක් නිසා එතුමා මේ අෂ්ටාර්ය පුද්ගලයන් අතරට අයිති. ඒතර එතුමා අෂ්ටාර්ය පුද්ගලයන් අතරට අයිති සංඝ කියන ගොඩට අයිති වුණාට අපි පුද්ගලිකව බිම්බිසාර රජතුමා සරණ යන්නේ. ඒකත් මතක තියාගන්න. විශාකාව සෝතාපන්නයි කියලා විශාකාව පුද්ගලිකව සරණ යන්නේ. විශාකාව සෝතාපන්න ශ්‍රාවිකාවක් වශයෙන් අන්නෙතෙන්දී අෂ්ටාර්ය පුද්ගලයෙක් විදියට ආර්ය වූ තැනැත්තියක් විදියට එතෙන්දී සංඝ කියන පොදුවේ සරණ යනවා විශාකාවත් ඇතුළත්ව. නැතුව විශාකාව පුද්ගලිකව සරණ යන්නේ නැහැ. මොකද එහෙම වුණොත් දැන් වර්තමානයේ සමාජලට හාමුදුරුවෝ රහත් වුණා කිව්ව ගමන් එහෙනම් ඔබ වහන්සේත් අපි සරණ යන ගොඩට දැන් අයිති ඔබ වහන්සේව මම සරණ යනවා කියලා පුද්ගලිකව සරණ යනවා. දැන් ඒ කාලේ සමහරලාවට හාමුදුරුවරුන්ට පුද්ගලිකව ඇවිල්ලා ඔබ වහන්සේව මම සරණ යනවා කියපු ගිහියෝ හිටියා පින්වත්නි. ස්වාමීන් වහන්සේලාට ඇවිල්ලා කියනවා ආනන්ද ස්වාමීන් වහන්සේට ඇවිල්ලා කියපු අය ඉන්නවා. සාරිපුත්ත මහ රහතන් වහන්සේට කියපු අය ඉන්නවා. මම ඔබ වහන්සේව සරණ යනවා අදපටන් මා ඔබ වහන්සේගේ උපාසකෙක් වශයෙන් දරා ගන්න කියලා සමහර ගිහියෝ ඇවිල්ලා ඒ පැහැදිච්ච ස්වාමීන් වහන්සේලාට කියපු අවස්ථා තිබ්බා. දැන් අදත් ඒක වෙනවා. එතකොට පුද්ගලික සරණ යාමක් නෙමෙයි මේ සංඝ සරණය කියලා කියන්නේ. සංඝ රත්නි සරණ යනවා කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ කාරණා තේරුම් ගත්තොත් එහෙම ඔබ හිතන්නකෝ ඒතකොට අෂ්ටාර්ය පුද්ගලයා කියන්නේ පැහැදිච්ච කෙනෙක්ගේ අපැහැදී ඉන්න හේතු වෙන වැඩ කරන කෙනෙක් නෙමෙයි කවදාවත්. අෂ්ටාර්ය පුද්ගලයන් තුල ඉන්න සංඝයා අපි සරණ ගිහිලා තියෙන ඒ ඇත්ත පින්වත්නි. ඒතර මේ යුගයේ වුණත් මාර්ගඵලලාභී යම් උත්තමයෙක් ඉන්නවනම් අපේ උත්තමයව දොහොත් මුදුන් දීලා වන්දනා කරමින් සරණ යනවා. හැබැයි මේ යුගේ නැති වුණා කියලා එහෙනම් අපිට සරණ යන්න කෙනෙක් නැහැ කියලා කියන්න එපා. බුදුහාමුදුරුවොත් එහෙනම් දැන් ජීවමානව නැහැනේ. හැබැයි අපි බුද්ධං සරණං ගච්ඡාමි කියලා උන්වහන්සේ සරණ යනවා. එහෙනම් හිතන්න යම්කිසි කාලෙක මාර්ගඵලලාභී එක්ක කෙනෙක්වත් ලෝකේ නැති වුණා කියලා. හැබැයි ඒත් සරණ යනවා. ඒ සරණ යන්නේ දැන් බුදුහාමුදුරුවෝ පිරිනවම් පාලා ජීවමානව හිටියේ නැතත් උන්වහන්සේ සරණ යනවා වගේ. අපි සරණ යන සංඝ රත්නෙට එහෙනම් මේ කාලේ ඉන්න මාර්ගඵලලාභීන් විතරක් සරණ යනවා කියන එක නෙමෙයි. මේ යුගයේ තුල අෂ්ටාර්ය පුද්ගලයෝ යම් තාක් ඇද්ද ඒ අය පමණක් අපි මේ කාලේ සරණ යනවා නෙමෙයි. ඔය අෂ්ටාර්ය පුද්ගලයන්ට ඒතර පිරිනවම් පාපු සියලුම රහතුන් අයිති පින්වත්නි. එහෙනම් අපි කතා කරන සාරිපුත්ත මහ රහතන් වහන්සේ අයිති, මුගලන් මහ රහතන් වහන්සේ අයිති,
කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේ අයිති. අපි කතා කරන සියලුම මාර්ගඵලලාභී රහත් විශේෂයෙන්ම රහත් උත්තමයෝ පිරිනිවන් පාපු සියලුම රහත් උත්තමයෝ අයිති. එතකොට ඔතෙන්දී අඟුලිමාල මහරහතන් වහන්සේ පවා අයිති. අපි සමහර වෙලාවට දැන් ඔය බාහිදාරුචීරිය වගේ දරකෝඩු ටිකක් ඇඳගෙන පිරිනිවන් පාපු උත්තමයෝ ඉන්නවා. අපි සරණ ගිය සංඝරත්නයට ඒ පිරිනිවන් පාපු උත්තමයෝ පවා අයිති. සරකාණි වගේ ගිහි ඇඳුම් ඇඳගෙන පිරිනිවන් පාපු උත්තමයෝ ඉන්නවා. එතකොට සරකාණි වගේ ගිහි ඇඳුමෙන් පිරිනිවන් පාපු උත්තමයෝ අපි සරණ යන සංඝරත්නයට එහෙනම් අයිති පින්වත්නි. එතකොට අනාගාමී ඵලයේ තුල ජීවිතය අතහැරලා සුද්ධාවාස ගත වෙච්ච සියලු ශ්‍රාවකයෝ අනාගාමී වෙච්ච අපි ප්‍රසිද්ධ දන්න චරිතතට බලන්න බක්කුල මේ නකුල මාතා නකුල පිතා ඒ නකුල මාතා නකුල පිතා වගේ අය ගත්තත් ඒතර අපි සරණ යන සංඝරත්නයට ඒ අයත් අයිති. එහෙනම් සකදාගාමී වෙලා ජීවිතය අතහැරපු අය සෝවාන් වෙලා ජීවිතය අතහැරපු අය හැම කෙනාම අපි සරණ යන සංඝරත්නයට අතීතේ ජීවිත අතහැරපු අයත් එන හැමෝම අයිති. මේ කාලේ කවුරුත් සෝවාන් කෙනෙක් හිටියේ නෑ කියමුකෝ නිකන් හිතමුකෝ. එහෙම අපිට කාටවත් නෑ කියන්න බෑ. ආර්ය මාර්ගයේ වැඩෙන උත්තමයෝ ඉන්නව අදටත් ලෝකේ. ආර්ය මාර්ගයේ තේරුම් ගත් උත්තමයෝ ඉන්නවා. ආර්ය ඵලයන්ටපත් වෙන උත්තමයෝ ඉන්නවා. එහෙම කවුරුත් නෑ කියන්න බෑ අපිට. හැබැයි අපි හිතමුකෝ නැහැ කියලා නැති වුණත් අතීතයේ ඒ මාර්ගඵලයන්ටපත් වෙච්ච හැමදෙනාමත් එහෙනම් ඔබ සරණ යන පිරිස කියලා තේරුම් ගන්න. එහෙනම් කවුරු හරි කෙනෙක් සිවුරක් දාගෙන මොන හරි දුස්සීලකමක් කරපු පමණින් අනේ අපිට සංඝරත්නේ සරණ යන්න බෑ. මොකද්ද මේ වෙලා තියෙන්නේ? සරණ දෙකයි මේ කාලේ අපිට බුද්ධ ධම්ම විතරයි සරණ යන්න තියෙන. සංඝයාගේ මොන සරණක්ද? සංඝයා හැසිරෙන්නේ කිසිම විදියකින් මේ සරණ යන්න පුළුවන් සුදුසු තත්වයක නෙමෙයි කියලා කෙනෙක් චෝදනා කරාට ඔවුන් එතනදී මේ සරණ කියන එක දන්නෙත් නෑ. ඇත්තටම වර්තමානයේ සරණ ගැන හරියට පැහැදිලි අවබෝධයක් නෑ. මොකද්ද සරණ යනවා කියන්නේ කියලා. ඇත්තටම සරණ යන්න නම් පින්වත්නි එතන තියෙනුනේ අසරණකම තේරුම් ගැනීම. අසරණකම තේරුම් ගන්න තියෙන්නේ ධර්මයේ තුලින්මයි. දැන් බලන්නකෝ අද අපි බණ අහන්න කලින් සරණ යනවා. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ආදී ওই ටික කියලා තමයි බණ අහන්න ගන්නේ. හැබැයි බුද්ධ කාලේ ධර්මය අහලා ඉවරුනාට පස්සේ කියනවා මම බුදුන් සරණ යනවා ධර්මයේ සරණ යනවා සංඝයා සරණ යනවා තෙරුවන් සරණ යනවා මම උපාසකෙක් විදිහට පිළිගන්නේ කියලා ධර්මය අහලා ඉවරුනාට පස්සේ කියනවා. ඇයි ඒ? ධර්මය අහනකොට Tamanට පේනවා මේ සසර තුල Taman කොච්චර අසරණයිද? අසරණයි කියන්නේ අනේ අපිට දැන් හරියට කණ්ඩත් නැහැ මේ පොල් තෙල් වලත් විස අරකයි මේක ඒ අසරණකම් නෙමෙයි පින්වත්නි. ඒ වසවිස මේ ප්‍රමිති ආයතන වල අපිට හරියට වසවිස ගැන කියලා දෙන්නේ නැහැ. මේ අපිව රවට්ටලා අපි අසරණයි දැන් අපිට ජීවත් වෙන්න විදියකුත් නැහැ අරකයි මේකයි ඒ අසරණකම් නෙමෙයි. මේ අසරණයි කියන්නේ සංකත වූ ඒ කියන්නේ හේතුන් නිසා හටගත් ලෝකෙක ඒ අවබෝධය නැතිකම තුල අවිද්‍යා සහගතව සසරේ පටිච්ච සමුප්පන්නව ඉපදී භවය නිරුද්ධ කරගන්න බැරුව යන අසරණකම සතර අපායේ වැටි යන අසරණකම කොටින්ම මේ ඉපදීම නම් වූ අසරණකම ජරාවටපත් වීම නම් වූ මරණයටපත් වීම නම් වූ අසරණකම තියෙනවා. මේ අසරණකම තේරුම් ගන්නේ ධර්මයේ තුලින්. ධර්මයේ තුලින් ওই අසරණකම තේරුම් ගත්තට පස්සේ Tamanට ඕන වෙනවා අනේ මම මේ අසරණකමින් මිදෙන්නේ කොහොමද? ඒ මිදෙන්න ඕන උනාට පස්සේ තමයි පින්වත්නි මාර්ගයක් හොයන්නේ. මට ඒකෙන් මේ අසරණකමින් මිදෙන්න මේ ගැන දන්න කෙනෙක් ඕනේ අහගන්න. අසරණකමින් මිදිච්ච කෙනෙක් ඉන්න ඕනේ මට මේකෙන් මටත් මිදෙන්න. එතකොට තමයි බුදුරජාණන් වහන්සේ ගැන දැනගන්නේ. උන්වහන්සේ ඒ අසරණකමින් මිදුණා. උන්වහන්සේ මිදෙන මඟ හොයාගත්තා. එහෙනම් මම උන්වහන්සේව අසරණකමින් මිදීම පිණිස සරණ යනවා. එතකොට උන්වහන්සේ හොයාගත්ත වැඩපිළිවෙල තමයි ධර්මය. එහෙනම් මටත් මේ අසරණකමින් මිදෙන්න මේ වැඩපිළිවෙල සරණ යන්න වෙනවා. එහෙනම් ඒ ධර්මයේ සරණ යනවා. ධම්මං සරණං ගච්ඡාමි. ඒ වැඩපිළිවෙල තුල මට පෙර ගමන් කරපු අය තමයි සංඝ රත්නය. ගමන් කරලා තියෙනෝනේ. ඒ වැඩපිළිවෙල තුල ඒ මඟ තුල ගමන් කරලා නැත්නම් එතකොට එයා සංඝ රත්නයේ සරණ යන්න තරම් දෙයක් නෙමෙයි එයා. එතකොට ඒ ගමන් කරපු සංඝයා ඒ මට සාක්ෂිකාරයෙක් වෙනවා. ඇයි යා මට කලින් ගිහිල්ලා ඔයත් එන්න බය නැතුව මේ මග යන්න පුළුවන් මේ මග යනකොට මේ ඵල ලබන්න පුළුවන් කියලා මට පෙන්න පිරිස. මගේ ඉස්සරහෙන් යන අය මට මග පෙන්නන අය.
අන්නේ මග පෙන්වීම ඒ මග පෙන්වන අතරේ තමනුත් ඒ මගට පැමිණිලා ඵලයට පැමිණිලා අපිට සාක්ෂිකාරය වීම නිසා අපි සංඝයාත් සරණ යනවා. ඉතින් ඔය තුනම තියෙන පින්වත්නි අසරණකම කියන එකත් එක්කනේ. අසරණකම තේරුම් ගැනීම තුළ අසරණකමින් මිදීම පිණිස සරණ යාම. ඉතින් අද මේ සරණ තේරුම් අරන් නැතුව මෙරියදොරු දෑතටත් බුදු සරණ පතනවා හදාගෙන යනකොට බිල්ඩින් එකක් ගෙදරකටත් ගහනවා මෙම නිවසට බුදු සරණයි කියලා අන්තිමට බලනකොට නිවසත් පටිච්ච සමුප්පන්නව සසර ඉපදි ජාති ජරා මරණත් එක්ක යන ඒ ගෙදර අර ගෙදරටත් ඒ නිසා බුදු සරණයිලු. එතකොට මෙම නිවසට බුදු සරණයි කියන එකත් දකින්නකොට අනේ දෙයියනේ කියලා පව් කියලා හිතනවා අදටත් පාවිච්චි කරනවා. අපි මේවා කියනවා කිව්වත් කරනවා. තේරුමක් නැහැ. සරණ කියන එක දන්නේ නැහැ. මේකල හිතන් ඉන්නවා දෙවි පිහිට වගේ එකක් කියලා බුදු සරණ කියන එක. බුදු සරණක් ඕනේ එහෙනම් මේ ජාති ජරා මරණ වලින් මිදෙන්න. ඒක ඒ අසරණකමින් මිදෙන්න. අසරණකම කියන අසරණ සරණ මේ වචන දෙක තේරුම් ගන්න. සරණ අසරණ උදෙසා. නැත්තම් සරණක් ඕනේ නැහැ. සරණක් කියන වචනේ තේරුම් ගන්න ඕනේ. ඒ නිසා පින්වත්නි අපි සරණ යන සංඝ රත්නය කියන්නේ එහෙනම් මේ තවත් අසරණ ටිකක් නෙවෙයි. ඒ කියන්නේ බෝට්ටුවේ හිල් හැදිච්ච බෝට්ටුවකට අපි නැග්ගොත් එහෙම අර බෝට්ටු අයිතිකාරයයි අපි ඔක්කොම ගිලෙනවා. ඒ නිසා හිල් බෝට්ටු නෙමෙයි සංඝරත්න කියලා කියන්නේ. හිල් වහගත්ත බෝට්ටු මේ සංඝරත්න කියලා කියන්නේ. මගබලලාභී අෂ්ටාරි පුද්ගලයෝ. කවුරු හරි කෙනෙක් සෝතාපන්න ඵලයට පත් වුණාද පින්වත්නි? එයා යදිදං චත්තාරි පුරුෂ ගානේ අට පුරුෂ පුද්ගල ආයි සතර අපාය. ඒ කියන්නේ ඒ අෂ්ටාරි පුද්ගලයෝ සියලු දෙනාම දැන් මොකද්ද මේ පුරුෂ යුගලේ කියන්නේ? හතර දෙනෙක් කියන්නේ සෝවාන් සකදාගාමි අනාගාමි අරහත් කියන මග සහ ඵල කියන මේ මගඵල විදිහට යුගල වශයෙන් හතර දෙනෙක්. ඔය ඔක්කොම කට්ටිය චතුවහ පහේජ විප්පමුතු සතර අපායන් සදාහටම නිදහස් වෙච්ච අය සියලුම දෙනා. ඒ හැමෝම සතර අපායන් මිදිලා. එතකොට ඒ සතර අපායන් නිදහස් වෙච්ච උත්තමයෝ අසරණ නෑනේ. ඒ උත්තමයන් යම්කිසි විදිහකට මේ ශාසනයේ සරණක් ලබා ගත්ත අය. අපිත් සරණ යන්න ඕනේ අන්න ඒ වගේ හිල් වහගත්ත බෝට්ටු වලට නගිනවා මිසක් නැත්තම් හිල් තියෙන මේ දුස්සීල පැවිද්දෝ සරණ යෑමක් වෙනවයි කියන්නේ නිකන් හිල් තියෙන බෝට්ටු වලට නැගගෙන ඒ පැවිද්දයි මායි දෙන්නම ගිලෙනවා හා සමානයි. ඉතින් එහෙනම් අපි මේ යුගය තුළ මේ භික්ෂූන්ගේ නොමනා කටයුතු දැකලා මිනිස්සු තුළ සංඝරත්නය ගැන කලකිරීමක් ඇවිල්ලා අපි සංඝරත්නය කොහොමද සරණ යන්නේ කියලා කතිකාවක් හැදිච්ච අවස්ථාවක මම මේ අනුශාසනාව සිද්ධ කළේ ඔබට සිතින් තසපුව තුළ ඔබට සංඝරත්නය කියන්නේ කවුද කියලා නොදන්න අයට දැන ගැනීමට අවබෝධය පිණිස. මොකද මේ වෙලාවේ බොහෝ දෙනා තුළ සංඝ කියලා ඇහෙනකොටම ටක් ගාලා මතක් වෙන්නේ ගිහියෙක් පැවිද්දෙක් එතෙන්ට අයිති කියලා කොහෙත්ම හිතන්නේ නැහැ. ඉතින් මම හිතනවා මේ උතුම් අනුශාසනාව තුළින් අපි සරණ යන තෙරුවන් කෙරෙහි යම් අවබෝධයක් ඇති කරගන්න ඔබට වාසනාව ලැබුණා. තෙරුවන් ගැන අවබෝධයක් නැතුව තෙරුවන් සරණ යන්නේ නැතුව කවදාකවත් එයා බෞද්ධයෙක්වත් වෙන්නේ නිසා මේ දේශනය බෞද්ධයෙක් බවට නාමිකව ඉන්න මිනිසෙකුට හරියට බෞද්ධ වෙන්න තමන්ට සැබවින්ම තෙරුවන් සරණ යන්න උපකාරී වෙන අනුශාසනයක් වේවා කියලා ආශිර්වාද කරන ගමන් ඔබේ තෙරුවන් සරණ ඔබට නිවන පිණිසම හේතු වේවා කියලා සියලු දෙනාටම මෙත් සිතින් ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු. අද නෙත්‍රාවිකාවක් මේ දේශනාවට දායකත්වයෙන් එකතු වෙන්නේ නමක් විශේෂයෙන් සිහිපත් කරලා නැහැ. 26 වෙනිදාට දෙවැනි වසර සමරන වෙතුලි අනන්‍යා සිඟිති දියණියට සසර සරණාතුරු සත්පුරුෂ ඇසුර, කල්යාණ මිත්‍ර ඇසුර නොඅඩුව ලැබී සිත සම්‍යක් දෘෂ්ටියේ තබාගෙන දහම් මගේ හැසිරෙන රටට බුද්ධ ශාසනයට වැඩදායි දරුවෙක් වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන තියෙනවා. ඉතින් අවුරුදු 2ක් වෙන වෙතුලි අනන්‍යට ඊටාම හොඳ සත්පුරුෂ ඇසුර, කල්යාණ මිත්‍ර ඇසුර ලැබිලා මේ ධර්ම මාර්ගයේ හැසිරෙන්න ඊටාම වටින ප්‍රාර්ථනයක් සිද්ධ කරගෙන තියෙන්නේ මේ දායකත්ව දරන ඇත්තන් විසින්. 26 වෙනිදාට ඒ දෙන ඒ දෙවෙනි වසර කියන අවුරුදු 2ක් පිරෙනවා. ඒ පින්වත් වෙතුලිට අපි වෙතුලි අනන්‍යයට ඒ කියපු විදිහටම උතුම් මේ සත් අරමුණ සඵල වෙන්නට කියලා මෙත් සිතින් ආශිර්වාද කරනවා. ඒ වගේම 4 වෙනි දිනට උපන් දිනයේ ගෙවිච්ච මේ මලිත් අමාශාන් පුතාටත් ඒ විශේෂයෙන්ම මේ 9 වෙනිදාට උපන් දිනයේ ගෙවුන PLC ඉසබෙලා මම්මටත් කියලා සිහිපත් කරලා තියෙනවා. නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරගන්න ඕනි කියලා.
මං හිතන්නේ මේ 4 වෙනිදා උපන්දිනය අර දෝනිගේ තාත්තා කියලා එතන වරහන් ඇතුළේ තියලා තියෙනවා. සමහර විට මලිත් තමාෂාන් කියන්නේ ඒ තාත්තා වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒ මලිත් තමාෂාන් පුතාට අමතරව මේ දෝනිගේ තාත්තට ආශිර්වාද කරනවා කියලා සිහිපත් කරනවා වෙන්න පුළුවන්. මොකද නෙත් ශ්‍රාවිකාවක් දායකත්වය දරන්නේ. ඒ දුවගේ අම්මා වෙන්න පුළුවන්. අපි එහෙම තමයි කියන්න වෙන්නේ වෙන්න පුළුවන් කියලා. ඉතින් සිහිපත් කරනවා. ඒ සිහිපත් කරපු මම්මටත් දීර්ඝායුෂ නිරෝගී සුව ප්‍රාර්ථනා කරමින් මාර්තු 14 වෙනි දින මිය පරලෝ ගිහිල්ලා අවුරුදු 15ක් වෙන අලුත්ගමගේ ඕවන් ප්‍රනාන්දු බාප්පට, ඒ වගේම W එඩ්ලින් ප්‍රනාන්දු පොඩි ආච්චිට, ඒ වගේම සැල්දිරිස්සීයට, සංසාරගත සියලුම හිත මිත්‍රාදී ඥාති මියගිය සියලුම දෙනාටත් මේ පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දායකත්ව අරමුණු සියල්ල තුල චතුරාර්ය සත්‍ය අවබෝධයේ සුඛා ප්‍රතිපදාවෙන් සියලු දෙනාට ඉක්මනින්ම අවබෝධ වෙන්නට කියලා මේ පින අනුමෝදන් කරන්න තාම සත් අරමුණින් ප්‍රාර්ථනා කරගෙන තියෙන්නේ. GA ගුණවති අංක 5 නෙල්ලිගහවත්ත පෑලියගොඩ පදිංචි නැති වෙලා 7 වෙනි දවසේ පිරීම නිමිත්තෙන් ඇයටත් නිවන් සුව ප්‍රාර්ථනා කරගෙන තිබෙනවා. ඉතින් අපි මේ සියලුම සිහිපත් කළ අරමුණු අතර මියගිය සියලු ඥාතියෝ මෙපින් බලෙන් පරලොව සැනසෙත්වා කියලා එලිත ආශිර්වාද කරනවා. පරලොව සැනසෙල්ල පිණිස දෙවියෝ සතුටින් මෙපින් බලෙන් දෙව්ලොව සැනසෙත්වා කියලා ආශිර්වාද කරමින් නම් ගම් කිව්ව නොකිව්ව හැමෝටම දායකත්වයෙන් එකතු වෙච්ච ඇත්තන්ටත් ඔබ හැම දෙනාටමත් මෙලොව යහපත වේවා, පරලොව සුගතිය සැලසේවා, හැම දෙනාටම චතුරාර්ය සත්‍ය අවබෝධයේ ඉක්මන් වෙත්වා කියලා ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං චිරන් රක්칸තු දේශනං චිරන් රක්칸තු ත්වං සදාති. සාදු සාදු සාදු. වර්තමානයේ පවතින ඇතැම් වාචාර්ථයන් කොයි විදිහටද නිවැරදි අර්ථ සහිතව හඳුනාගන්නේ කියලා අද ධර්මදේශනාව තුළින් අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේ වඩාත් හොඳින් විස්තර කළා, පැහැදිලි කළා. ඒ පිළිබඳව තවදුරටත් ධර්ම සාකච්ඡාවක් සිත්නෙත් අසපුව අයිබෝන් නැවත වතාවක් අපි එහෙම කියන්නේ සිත්නෙත් අසපුව ධර්ම සාකච්ඡාව ආරම්භ කරන්නට පෙර ආතුව පසුගිය කාලේ ඇතැම් අය අපි දන්නවා ප්‍රසිද්ධියම කියා වුන් සරණ යන්නේ දෙරුවන් සරණ කියලා කිව්වා. එතකොට සංඝ ශාසනය ගන්න දෙයක් නැහැ කියන බොහෝ පිරිසක් හිටියා. සංඝ ශාසනය ඉවරයි කියලා බොහෝ පිරිසක් ඇතැම් මතපල කරා, විශේෂයෙන් සමාජ මාධ්‍යයන්හි. ඉතින් අද අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේ මේ සංඝ යන වචනේ නිසි අර්ථය කුමක්ද? ඒ අනුව ආර්ය මහා සංඝ රත්නය කියන්නේ කවුද? සංඝ සහ සංඝ රත්නය කියන වචනය කොහොමද හැදෙන්නේ කියන එක ධර්ම දේශනාව තුළදී මැනවින් විග්‍රහ කරනු ලැබුවා. ඒ අනුව මේ පිළිබඳ තවදුරටත් කතා බහ කරන්නට සහ ධර්මයේ පිළිබඳ තවදුරටත් සාකච්ඡා කරන්නට වවුන් පැලස්ස නිර්මාතෘ වන්දනීය පූජනීය වල්පොළ ගෞතම ස්වාමීන් වහන්සේ අපේ ධර්ම සාකච්ඡාව සඳහාත් নমස්කාර පූර්වකව පිළිගනු ලබන අතරේ අපේ හැමදෙරුන්නේ දැන් අපි අහලා තියෙනවා සංඝ කියන වචනය ගත්තාම වාචාර්ථයෙන් එය පිරිස කියන එක. අපි දේව සංඝ, බ්‍රහ්ම සංඝ, ශාස්ත්‍රීය සංඝ, තීර්ථක සංඝ මේ විදිහට මේ අනේක විද සමූහයන් අතරින් සංඝ රත්නය කියලා අපි භාවිත කරනවා. ඒ කියන්නේ සංඝ කියන මාණික්ක වෙන්නට පුළුවන්. මේ රත්නය කියන වචනේත් එක තමයි අපිට මේ භගවතෝ ශ්‍රාවක සංඝ වහන්සේ සඳහන් කළ පරිදිම භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා වහන්සේ කියන්නේ. දැන් බුද්ධ කියද්දී පච්චේක බුද්ධ ශ්‍රාවක බුද්ධ විදියට කියනවා. මේක විද අර්ථකථන තියෙනවානේ. මෙහිදී මේ ශ්‍රාවක සංඝයා කවුද කියනක ඔබ වහන්සේ පැහැදිලි කරන අතරේ දැන් අපි කියනනේ අපි හඳුනන්නේ ශ්‍රවණය කරන පිරිස තමයි. ශ්‍රවණය කරන පිරිස ශ්‍රාවක සංඝයා. එතකොට මේ ශ්‍රවණය කරන්නේ මොනවද? මෙහිදී හැමදේම අහන පිරිස නෙමෙයි මේ බුදුසසුන තුළ ශ්‍රාවක සංඝ කියලා කියන්නේ අපි හඳුනන්නේ දැන් භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ මේ සුත්ත ගෙය්‍ය වේයාකරණ ගාථා උදාන ඉති එතකොට වුත්තක ජාතක අබ්බකුත් ධම්මේ වගේම වේදාල කියන මේ නව ප්‍රභේදයෙන් යුක්ත වූ මේ පාර්යප්ති ධර්මයේ ශ්‍රවණය කරන පිරිස තමයි සංඝ රත්නය නැත්නම් මේ ශ්‍රාවක සංඝයා කියන්නේ. ඇත්තටම අපි හඳුනන දැන් මේ විදිහට සඳහන් කරද්දී ඔබ වහන්සේ පැහැදිලි කිරීම වටිනවා.
මේ සංඝරත්නයේ වේවා එහෙමත් නැත්නම් අපි කියමු මේ ධර්මයේ ශ්‍රවණය කරන පිරිස කුමක්ද ශ්‍රවණය කරන්න ඕනේ? ශ්‍රවණය කරලා එහෙම නැත්නම් අපි ඉස්සර කියනවානේ මේ ඇසූ පිරු තැන් නැති පුද්ගලයෝ කියලා බහුශ්‍රුත කියනවා. මේ ශ්‍රුත කියන පුද්ගලයන් ශ්‍රවණය කළ යුත්තේ කුමක්ද අපි හඳුරන්නේ? දැන් බලන්න අපි සෝතාපට්ටි අංග කියලා කතා කරත් නිවන් මඟ තුළ ප්‍රධාන වැඩෙන්න අවශ්‍ය කරන අංග 4යිනේ කතා කරන්නේ. මොනවද අංග 4? කල්යාණ මිත්‍රාශ්‍රය, සද්ධර්ම ශ්‍රවණය, යෝනිසෝමනසිකාර්ය, ධම්මානුධම්ම පටිපදා. එතකොට බුදුරජාණන් වහන්සේ පදාල මේ මුළු නිවන් මඟම පවතින කල්යාණ මිත්‍රය මත කිව්වා. ඒක ඔය මග්ග සංයුත්තේ බුදුරජාණන් වහන්සේ සූත්‍ර දෙකක එකක් සාරිපුත්ත මහ රහතන් වහන්සේත් එක්ක එකක් ආනන්ද ස්වාමීන් වහන්සේත් එක්ක කරන සාකච්ඡාවක්. ආනන්ද ස්වාමීන් වහන්සේ තමයි බුදුරජාණන් වහන්සේට කියන්නේ ස්වාමීනි මට හිතෙනවා මේ මුළු නිවන් මගෙන් භාගයක්ම කල්යාණ මිත්‍රය මත තියෙන කියලා. ඒක සාරිපුත්ත මහ රහතන් වහන්සේ තවත් තැනකදී ඕකම කියනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මට හිතෙනවා මේ මුළු නිවන් මගම කල්යාණ මිත්‍රය මත තියෙන කියලා. එතනදී භාග්‍යවතුන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට පමණක් නෑ ආනන්ද භාගයක් නෙමෙයි මුළු නිවන් මගම කල්යාණ මිත්‍රය මත කියලා කියනවා. ආනන්ද හාමුදුරුවෝ එහෙම කියන්න හේතුනේ හේතුවක් තියෙනවා. සරියුත් මහ රහතන් වහන්සේ කියන්නත් හේතුවක් තියෙනවා. ආනන්ද හාමුදුරුවෝ එහෙම කිව්වේ ඇයි? බාහිරින් ලැබෙන අංග දෙකයි අභ්‍යන්තරයෙන් උපද්ද ගන්න අංග දෙකයිනේ උතන බෙදුවම. මොනවද බාහිර අංග දෙක? කල්යාණ මිත්‍රාශ්‍රය, සද්ධර්ම ශ්‍රවණය. මේ දෙක බාහිරින්. ඒතර යෝනිසෝමනසිකාර්ය සහ ධම්මානුධම්ම පටිපදාව කියන එක අභ්‍යන්තරයෙන් කරගන්න දෙක. දැන් මෙන්න මෙතනදී බාහිර දෙකම දෙකක් වුණාට දෙකම තියෙන එකක් නිසානේ. මොකද්ද ඒක? කල්යාණ මිත්‍ර ආශ්‍රය. මොකද සද්ධර්මය හෙන්නේ නැහැ නේ කල්යාණ මිත්‍රය නැත්නම් එහෙනම් සද්ධර්මය කියන එක තියෙන්නේ කල්යාණ මිත්‍රය මත. ඒකට දෙකම තියෙන්නේ කල්යාණ මිත්‍රය කියන එක මත. මුළු බාහිර අංගෙම කල්යාණ මිත්‍රය මත. අභ්‍යන්තරයක තියෙන තනිකර යෝනිසෝමනසිකාර්ය මත. ඒ කියන්නේ ධම්මානුධම්ම පටිපන්න වෙන්නේ යෝනිසෝමනසිකාර්ය නොකොළොත්. ඒතර මෙතන හතරක් තිබ්බට හතරෙන් ප්‍රබලව පේන්නේ දෙකක්. කල්යාණ මිත්‍රයාගේ ඇසුර සහ යෝනිසෝමනසිකාර්ය කිරීම කියන එක. එකක් බාහිර එකක් අභ්‍යන්තර. එතකොට උතෙන්දී එතකොට භාගයක් කල්යාණ මිත්‍රයාගේ පැත්තේ ඒ නිසා ආනන්ද හාමුදුරුවෝ හිතනවා භාගයක්ම කල්යාණ මිත්‍රයන් කියලා. ඒතර බුදුරජාණන් වහන්සේ වදාළේ නෑ සම්පූර්ණම කල්යාණ මිත්‍රයන් කියලා. ඇයි එහෙම කියන්නේ? යෝනිසෝ දැන් සද්ධර්මය ශ්‍රවණය කරන්න ලැබෙන්නේ කල්යාණ මිත්‍රය ඇසුරු කිරීම නිසා නම් ඉතින් එතකොට යෝනිසෝමනසිකාර්ය කරන්න හම්බුනේ කාගේ ඇසුරක් හම්බෙච්චින්ද? කල්යාණ මිත්‍රය හම්බුනේ නැත්තම් යෝනිසෝමනසිකාර්යකට ධර්මයක් දන්නේ නැහැ. එහෙම. ඒතර ධම්මානුධම්ම පටිපන්න උනේත් එහෙනම් කල්යාණ මිත්‍රයාගේ ඇසුරින්දනේ. දැන් ඔබ හිතන්න මේක අපි සරලව මෙහෙම කියමු. ඔන්න මා තුල තරහක් ඇති වුණා. ඒ තරහ මම වීරිය සතිය ප්‍රඥාව වඩමින් දුරු කළා. තරහ මම වීරිය ඇති කරගෙන දුරු කරගන්නවා සිහියෙන් දැකලා ප්‍රඥාවෙන් විමසලා. වීරිය යොදලා සිහියෙන් දැකලා ප්‍රඥාවෙන් විමසලා තරහ දුරු කරනවා. දැන් ওই තරහ දුරු කිරීම ධම්මානුධම්ම පටිපන්නයි. මම නිවන් මාගේ යන වැඩක් එතන කරා. සතිය වැඩුවා, වීරිය වැඩුවා, ප්‍රඥාව වැඩුවා. එතකොට එතෙන්දි දැන් ධම්මානුධම්ම පටිපන්න වුණා. අර තරහ දුරු කිරීම, ඒ සතිය වැඩිම, ඒ වීරිය වැඩිම, ඒ ප්‍රඥාව වැඩිම ධම්මානුධම්ම පටිපදාව. මට ඕක කරන්න නම් ඒ විදියට තරහ දුරු වෙන විදියට මානසිකාරය හසුරවන්න ඕනුනානේ. නැත්නම් තරහ දුරු වෙන්නේ නැහැනේ, ප්‍රාර්ථනාවකින් වෙන්නේ නැහැ. අනේ මගේ තරහ දුරු වේවා කිව්වා කියලා වෙන්නේ නැහැ. එතකොට මේ මානසිකාරය යෝනිසෝමනසිකාරය. එතකොට මට ඔහොම යෝනිසෝමනසිකාරය කරලා තරහ දුරු කර ගැනීම කියන දෙකම මගේ අභ්‍යන්තරයේ උනේ මම කල්යාණ මිත්‍රයෙක්ගෙන් ධර්මي ගත්ත නිසානේ. නැත්තම් මට ඕවත් දන්නේවත් නැහනේ. මං උපදිනකොට දන්නේ නැහනේ මේ සතිය වඩන්න ඕනේ, වීරිය වඩන්න ඕනේ, ප්‍රඥාව වඩන්න ඕනේ, තරහ දුරු කරන්න ඕවා දන්නේ නැහනේ මං. එහෙනම් ඇත්තටම බැලුවොත් ඉතුරු 15න් තියෙන අංග 3ම තියෙන්නේ කල්යාණ මිත්‍රයා මත. ඒ නිසා 100%ක්ම නිවන් මඟ කල්යාණ මිත්‍රයා මත කිව්වා. එතකොට ඔබ අහනවා මොකද්ද ශ්‍රවණය කරන්න ඕනේ කියලා. ඉතින් කල්යාණ මිත්‍රයා කියා දෙන සද්ධර්මයේ. එහෙමයි. දැන් මේ කල්යාණ මිත්‍රය ගැන කතා කරද්දී ඇතැම් තැනක් කියන අපේ හැමදෙරනේ මේ සියලුම දෙනාට වැඩිය හොඳම කල්යාණ මිත්‍රයා තමන්ගේ තමන් කියලා. මේ අදහස ඔබ වහන්සේ දක්වන්න පුළුවන් අදහස මොකක්ද? නෑ. කොහෙත්ම නෑ.
අපි බුදුරජාණන් වහන්සේ තමන්ට තමන් පිහිට කරගන්න කියලා කියනවා. තමාට තමාව පිහිට අත්ත දීපා විහරත අත්ත සරණ නෝ අනඤ්‍ය සරණ වෙන කෙනෙක්ගේ සරණ නැහැ කිව්වා. ඒකෙන් කිව්වේ කල්යාණ අනෝ අනඤ්‍ය සරණාගේ මේ වෙන කෙනෙක්ගේ සරණක් නැහැ කියන එක නේ. එහෙනම් බුදුහාමුදුරන්ගේත් සරණ නැහැ. එහෙනම් නෝ අනඤ්‍ය සරණ බුදුහාමුදුරෝනේ ඒත් පිට අනඤ්‍යනේ. ඒක ධර්මෙත් අනඤ්‍යයි සංඝයත් අනඤ්‍යයි. සියලු දේ තමන් හොයාගන්න වෙනවනේ. ඔනෝ අනඤ්‍ය සරණ පැත්තක දාලා අත්ත සරණ තමන් හොයාගන්න ඕනේ. නිවන් මාර්ගත් හොයාගන්න ඕනේ. නෑ ඒක කිව්වේ මේකයි. අත්ත දීපා විහෙරත අත්ත සරණ නෝ අනඤ්‍ය සරණ කිව්වේ මට කල්යාණ මිත්‍රයෙක් ඇසුරු කරන්න ඕනේ කියන එක මමනේ කරන්න ඕනේ. දැන් අපි හිතමු මේ සිත්නෙත් අසුප කෙනෙක් කල්යාණ මිත්‍ර ආශ්‍රයයක් කරගත්තා කියලා. මට මගේ නිවන් මාර්ගට උපකාරී කරන ඇසුරක් කරගන්නවා තමන් සිත්නෙත් අසුප. එතකොට හැම සෙන්සුරාදම මේ සෙන්සුරාද සිත්නෙත් අසුප අහන්නේ. එහෙම නැත්නම් ඉරිදා සිත්නෙත් අසුප අහන්නේ. ධර්ම දක්ෂින අහන්නේ. මෙතෙත් පාමුල අහන්නේ. මේ ඔක්කොම අහන්නේ යා කල්යාණ මිත්‍ර ආශ්‍රය ලබන්නේ. එතකොට සද්ධර්ම ශ්‍රවණි ලැබෙනවා. එතකොට තමන් නේද මම මේ වෙලාවට මේ රේඩියක දාලා මේක අහන්න ඕනේ කියලා ඒ කල්යාණ මිත්‍ර ආශ්‍රය තමන්ට ආශ්‍රයක් කරගත්තේ තමන් නෙමෙයිද තමන්ට? තමන්නේ. මම මේ කල්යාණ මිත්‍රයා කියා දෙන ධර්මය අහන්න ඕනේ සද්ධර්මයේ ශ්‍රවණය කරන්න ඕනේ කියලා තමන් නෙමෙයිද තමන්ට ඒ අවස්ථාව හදලා දුන්නේ? තමා විසින්නේ. දැන් ඒ අහපු සද්ධර්මයේ ඔස්සේ යෝනිසමනසිකාරය කරන්න ඕනේ මමයි කියලා තමන් නේද තමා තුළ යෝනිසමනසිකාරය උපද්ද ගන්න ඕනේ. ඒක වෙන කෙනෙක් කරලා දෙන්නේ නැහනේ. මට බෑනේ සමීරට ඇති වෙච්ච තරහ දුරු කරන්න. සමීර තුළ සමීරට සද්ධර්මය දෙන්න පුළුවන්. සමීරෝ තරහ මෙහෙම දුරු කරන්න කියලා මග කියන්න පුළුවන්. හැබැයි අර යෝනිසෝමනසිකාරය කරලා ඒක නැති කරගන්න අවශ්‍ය කරන සම්පූර්ණ ඒ විමසීම කරන්න ඕනේ තමන් විසින් තමා තුළ. එතෙන්ති නෝ අනඤ්‍ය සරණ. ඒකට ආයි වෙන කෙනෙක් සරණ නැහැ. හරියට කිව්වොත් එහෙම උයලා කරලා ඔක්කොම කණ්ඩ කෑම ටික මේ දෙන්න පුළුවන් මේ අතටම. වැඩි මොන්නම් කවන්නත් පුළුවන්. හරිද? එතනින් එහාට ඒක දිරවන එක අත්ත සරණ. ඒක තමන් තුල තියෙන්නේ. නෝ අනඤ්‍ය සරණ. ඒක තමන්ගේ ඇතුලේ වෙන දෙයක්. ඒකට වෙන කෙනෙක් කවන්න තැනට එනකන් කැවුවත් එතනින් එහාට දිරවල දෙන්න බෑනේ අපිට. අන්න ඒ වගේ වැඩක් මේක. ඉතින් ඒ නිසා මේ සතිය වඩන තැන්වල තමයි ගොඩක් වෙලාවට බුදුරජාණන් සොය අත්ත දීපා විහෙරත අත්ත සරණ නෝ අනඤ්‍ය සරණ කියන්නේ ගොඩක් වෙලාවට සතිපට්ඨානෙ වඩන කියන තැන. මොකද මේ සතර සතිපට්ඨානය පුහුණු කරන එකේදී ආයි මේ වෙන කෙනෙක්ගේ සරණ නැහැ. අපි තමන්ට සරණ වෙන්නේ. ඉතින් ඉතින්දී කල්යාණ මිත්‍රයා තමන් කරගන්න කියලා කියන එක සම්පූර්ණ වැරදි. ඇයි දන්නවද? බුදුරජාණන් වහන්සේ ඔය මේ ආනන්ද ස්වාමීන් වහන්සේට 100%ක්ම කියන්නේ මුළුමනින්ම නිවන් මාර්ග තුල කල්යාණ මිත්‍රයා වෙන්නේ මේ කල්යාණ මිත්‍රය තමයි සම්පූර්ණම නිවන් මාර්ගට උදව් කරන්නේ කියලා කියන සූත්‍රය. උන්වහන්සේ විශේෂ ලස්සන ප්‍රකාශයක් කරනවා. ආනන්ද මේ ශාසනය තුල පරම කල්යාණ මිත්‍රයා වෙන්නේ ශාස්ත්‍රුන් වහන්සේ කියන බුදුරජාණන් වහන්සේ කියන පරම කල්යාණ මිත්‍රයා. ඒ කියන්නේ භාග්‍ය බුදු කෙනෙකුගෙන් අපිට ලැබුණෙත් කල්යාණ මිත්‍ර ආශ්‍රය. ඒ බුදුවරු පෙන්වලා දුන්නේ ජාතියෙන් මිදෙන මඟ කිව්වා. මේ ඒ සූත්‍රය තියෙන්නේ. ජරාවෙන් මිදෙන මඟ කිව්වා. මේ ව්‍යාධියෙන් මිදෙන මඟ කිව්වා. එතකොට දැන් ඔය ආදි වශයෙන් පෙන්වන තව විස්තරාත්මකව. දැන් ඔබ මොකද්ද එතකොට ශ්‍රවණය කරන්න ඕනේ ධර්මයේ කියලා. ශ්‍රවණය කරන්නේ ජාතියෙන් මිදෙන ධර්මයේ. ඉපදීමෙන් මිදෙන. එතකොට ශ්‍රවණය කරන්නේ දිරදිරා යන එකෙන් මිදෙන ධර්මය. ලෙඩ වෙන එකෙන් මිදෙන ධර්මය, මැරෙන එකෙන් මිදෙන ධර්මය. ඒක තමයි ශ්‍රවණය කරන්නේ. එතකොට ඒක කියා දෙන කෙනා තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වනවා කල්යාණ මිත්‍රයා වෙන්නේ. එතකොට තමන්ට කල්යාණ මිත්‍රයා කරගන්න කියන බකපඬිතුව තමයි අපි ඔය බුදුහාඳුරුවකවත් පිළිගන්න ලෑස්ති නැහැ. ඒක මට හිතෙන එක තමයි මම පිළිගන්නේ කියලා කියන්නේ. තමන්ට කල්යාණ මිත්‍රයා කරගත්තයි. අර මේක විද වාචාර්ථයන් සපයමින් ඉදිරියට අරගෙන යන තමන්ගේ අර්ථකථන දීලා තමන්ගේ කල්යාණ මිත්‍රයා තමන් තමයි තනිකර ඔක්කොම. මහා සංඝරත්නය පිළිබඳ ඔබ වහන්සේ විශේෂයෙන් අද සද්ධර්ම දේශනාව තුළ බොහෝ දේ සඳහන් කළා. පසුගිය කාල සීමාව තුළ ඇති වූ විවිධාකාර වූ සිද්ධි ඔස්සේ අපේ සිත්වලටත් යම් කියන්නේ කනගාටුදායක දේවල් ඇති වෙන්න පටන් ගත්තා. ඒ සඳහා යම් අය දාලා තිබ්බ කමෙන්ට් දැක්කමත් අපි හඳුනන මේ දේවල් සමහර විට අර වහන්සේ කිව්වා වගේ අවබෝධයකින් තොරව
අර සමහර කියලා තිබ්බේ සංඝ ශාසනයම ඉවර යාදී ඉඳන් අන්න ඒ වගේ කමෙන්ට් තමයි දාලා තිබෙන්නේ. ඉතින් මේ දේ තුල ඔබ වහන්සේ බොහොම හොඳින් පැහැදිලි කළා සංඝයා කියන්නේ කවුද, සංඝ රත්නය කියන්නේ කවුද, සහ ඔවුන් කවුද, ඒ බීලා හිට පිරිස කවුද කියන එක. ඔය දැන් ඕකේ සමීර අර අපේ නෙල්ලිගල හාමුදුරුවෝ පහුගිය දවස්වල හරි අපූර්ව කතාවක් කියනවා මේ එක්තරා YouTube නාලිකාවක සාකච්ඡාවකදී. පහුගිය දවස්වල මේ හෝමාගම පාලි බෞද්ධ විශ්වවිද්‍යාලේ ශිෂ්‍ය සංගමේ ස්වාමීන් වහන්සේලා මම හිතන්නේ 100 ගාණක් ස්වාමීන් වහන්සේලා කූරගලට වැඩම කරලා කූරගල අභිනවෙන් ඉදිකරන ඒ සෑරදුන් වහන්සේගේ ශ්‍රම දාන කටයුතු වලට සහභාගී වුණා. ගල් ඇද්දා හාමුදුරුවෝ මේ හරියක ලස්සන දර්ශනයක්. තරුණ හාමුදුරුවෝ උන්වහන්සේලා මේ බොහෝ දුරක් ගෙවාගෙන ගිහිල්ලා ඒ විදිහට මහා සෑයක් තනන්න ගල් අදිනවා. ඒතර මේ විශ්වවිද්‍යාලයක ශිෂ්‍ය සංගමයක හාමුදුරුවෝ දැන් පත්තරයකද දෙකකද විතරයි ඒක චූටියට මේ ඔය ගැන සඳහන් වුණා. හරිද? එතකොට ඒකත් පත්තරවලට ආරාධනා කරලා දැනුවත් කරලා මේක ආදර්ශයක් කරගෙන මොකද ඒ වගේව තමයි මේ රටට පෙන්වන්න ඕනේ. ඒතකොට ඒවා ආරාධනාත් කළා ඒ දෙකක විතරයි. ඒතකොට හාමුදුරුවෝ කියනවා ඔය විශ්වවිද්‍යාලයක මහා ශිෂ්‍ය සංගමය පාරට බහැලා මොකක් හරි බැරියල් පෙරලලා ගේට්ටු කඩලා මොකක් හරි කරා නම් ආයි කවුරුත් මාධ්‍යට ආරාධනා කරන්න ඕනෙත් නැහැ. ඒවා යන්නේ චූටියට නෙමෙයි කෙලින්ම හෙඩ්ලයින් වල. අර මේ දවස්වල කියනවා වගේ උණු කැවුම් වගේ. ඔව් සිරස්තලවල මේ ෆොටෝස් දාලා යනවා. රටේම එතකොට ප්‍රවෘත්ති වල යනවා, Facebook වල යනවා, හැමතැනම යනවා. ඒ වගේ තමයි මේ දැන් හාමුදුරු කෙනෙක් බීලා මොකක් හරි කරාම ඒ වීඩියෝ එක සමාජයේ ලොකු දෙයක් කරගෙන කතා කරනවා. වෛරල් වෙනවා කියලා අපි කියන්නේ. හැබැයි මේ භික්ෂුවකගේ යම්කිසි ගුණයක් තියෙන දෙයක්, භික්ෂුවකගේ සමාජයට ආදර්ශමත් කරපු දෙයක් ඒව හිම යන්නේ නැහැ. දැන් අපි කියමුකෝ සංඝයා කෙරෙහි හිත අපහදින ඕවා ගියාට සංඝයා කියන්නේ කවුද කියලා අපි මේ කියපු එක වෛරල් වෙන්නේ නැහැ. ඒ හැමදාම ඒක තමයි වැඩි. දැන් කවදාකවත් බාර වහනවා පේන්නේ නැහැ. හැබැයි කැඳකඩ පටන් ගන්නවා වහනවා. එහෙමයි. කොහෙවත් අපි දකින්නේ කැඳකඩයක් එක දිගට කරන් යනවා. කැඳකඩවල පෝලින් නැහැ. අර බාරවල පෝලින්. ඒ බාර් එකේ ඒක බොන්න යන වියදම බැලුවට පස්සේ කැඳ එක එච්චර වියදනුත් නැහැ. මේක හරියට නිකන් අර ඇරලා තියෙන පන්සලට සෙනග නැහැ, වහලා තියෙන හිරේ ඇතුලේ සෙනග පිරෙනවා වගේ වැඩක්. මට මතක් වෙන අපි හැමතුරනේ අර බුදු පියාණන් වහන්සේගෙන් එක් අවස්ථාවක අර කාන්තාවක් දිව්වද කියලා අර කුමාරයන් පිරිසක් ඇහුවාම මේ ඇටසැකිල්ලක් දිව්වා කියන උත්තරයක් ලැබෙන එක තැනකදී ඒ වගේ තමයි පහුගිය කාලේ සීමාපුර මේ කාන්තාවන්ගේ කිරුළු සම්බන්ධ ගැටලු බොහොම හොඳින් අර ඔබ වහන්සේ සඳහන් කළා වගේ උණු කැවුම් වගේ මේ අන්තර්ජාලය තුල මාධ්‍ය තුල ලෝකේ පුරාම විවිධ රටවල මාධ්‍යවල මේ ඔය ප්‍රවෘත්ති ප්‍රධාන ප්‍රවෘත්ති වගේ කතා කරනවා. නමුත් මේ උතුම් ශ්‍රී සද්ධර්මය දැන් අපි දන්නවා අපි net FM රේඩියෝ මගින් net FM බණ YouTube නාලිකාව මේ සියලුම ධර්ම දේශනා විශේෂයෙන් සතියේ දින 7ෙම තියෙන ධර්ම දක්ෂිනාවන් ඔබ වහන්සේ මේ දේශනා කරන සිත්නෙත් අසපුව ඉරිදා සිත්නෙත් අසපුව ඒ වගේම මෙත්නෙත් පවුල් මේ සියලු ධර්ම දේශනාවන් YouTube නාලිකාවට අපි මේ අප්ලෝඩ් කරලා තියෙනවා අපි හැමතුරනේ. නමුත් මේවා බොහොම හිමින් තමයි ජනප්‍රිය වෙන්නේ. ඔය ඒක සාමාන්‍ය දෙයක් සමීර. දැන් ඇත්තටම ඔගේ බැලුවොත් එහෙම වල් ගස්නේ වැවෙන්නේ බලාගෙන ඉදිටක් ගාලා. අපි හොඳ අවශ්‍ය දෙයක් වවන්න කොච්චර පෝර දාලා මහන්සි වෙන්න එපා. වල් ගස් එහෙම නෙමෙයි වඳ කරන්න බෑ වැවිලා යනවා. ඉතින් ඒක ධර්මතාවය නේද? ශාක වලින් ගත්තත් ඒක එහෙමයි. නේද? හැම දෙයකම බලන් ගියාම එහෙමනේ. දැන් මේ සමහර වෙලාවට අපි බැලුවට පස්සේ මේ වගේ වටින දෙයක් නේද? ධර්ම දේශනයක් වෛරල් යයි. හැබැයි ඒක ඇතුලේ මොකක් හරි නිකන් මේ ආందోලනාත්මක මොන හරි කියලා හරිද? එහෙම කරාම ඔන්න ඒක සමාජගත වෙනවා. දැන් අපිටත් මතකයි සමහරලාට අපි සිත්නෙත් අසුපුවේ මොන හරි කතා කරපු ඉවැනි කාරණාවක් ඒක සමාජගත වෙච්ච අවස්ථාව තියෙන ඒ කෑල්ල කපලා. එහෙමයි. හරිද? එතකොට මේ ධර්ම කරුණු කවදාක ඒක අපි බලාපොරොත්තු වෙනවත් හොඳ නැහැ. මොකද ඒක අපි දැන් තේරුම් ගන්න ඕනේ. අර බාර් එකයි කැඳ කඩිනුයි දෙකෙන් තේරෙනවනේ අපිට. ඕක තමයි ඇත්ත. දැන් කැඳ බිව්වම ඇඟ සනීප වෙනවා. අරක බිව්වම ඇඟ විනාශ වෙනවා. වියදනොත් කරගෙන ඇඟත් විනාශ කරගන්න පෝලිං ගහනවා.
ඒතර මේ වියදමත් අඩු මේ ඇඟටත් නිරෝගී වෙන දෙයට කිසිම පොලිමක් නැත්තම් එහෙනම් වල් පැලෑටිය හොඳ පැලෑටිය ගත්තත් කොයි පැත්ත බැලුවත් කතන්දරේ ඕකනම් එහෙනම් අපිට දකින්න තියෙන්නේ බුදුහාමුදුරුවෝ ඕක තේරුම් අරන් හිටියා. උන්වහන්සේ නිසා තමයි කිව්වේ නියසලට පස් ටිකක් අරගෙන මෙන්න මේ වගේ සුළු පිරිසයි මේ ධර්මයට කැමති වෙන්නේ, මේ වගේ සුළු පිරිසයි මේ ධර්මය අවබෝධ කරන්නේ, මේ වගේ සුළු පිරිසකට තමයි මේ ධර්මය අවශ්‍ය වෙන්නේ. හැබැයි අය තමයි මේ ලෝකේ වටිනාම ප්‍රඥාවන්තම පිරිස. ඒ ස්වල්ප පිරිස විතරයි මහ පොළොවේ පස් වගේ විශාල පිරිසකට මේ ධර්මයෙන් ප්‍රයෝජනයක් ගන්න අවශ්‍ය නැහැ කිව්වා. නෙත් ආයතන වගේ මේ වගේ ආයතන ඒ සුළු පිරිස ඉලක්ක කරලා ඒ අය වෙනුවෙන් මේ ධර්මයේ මේ විදියට වෙන් කරන්න ගුවන් කාලේ වෙන් කරන එකම අපි දකිනවා. ඒක පොඩි කැපකිරීමක් නෙමෙයි. දැන් ඔබ වහන්සේ ගත්ත උපමාව පවා ඇතම් අවස්ථාවල අපි දැක්කා සමාජ මාධ්‍යවල පහුගිය කාලය තුළ වෙනස් විදිහකට අර්ථකථනය කළා. ඒ බුදුහාමුදුරන් වහන්සේ කිව්වලු එච්චරයි සම්මානත් හම්බුණානේ. එච්චරයි මට තියෙන දැනුම. බුදුහාමුදුරුවෝ කිව්වලු මන් දන්නේ මේ මෙච්චරයි කියලා මේ නියසිල්ට ගත්ත ඇබිද්ද වගේ. කොහෙද දන්නේ බුදුහාමුදුරුවෝ කිව්වේ. ඒ වගේ දේවල් බොහෝමයක් විවිධාකාරව මාධ්‍ය තුලින් කතා බහ කරද්දී අපි තවදුරටත් සාකච්ඡා කරන්න සූදානම්. විශේෂයෙන් මහා සංඝරත්නයේ මේ ගුණ 9 පිළිබඳ අපි කෙටියෙන් හෝ යලිත් කතා බහ කරන්න සූදානම්. වහන්සේ බොහොම පැහැදිලි ලෙස මේ උජුපටිපන්න ගුණය පිළිබඳත් කතා බහ කරා. බොහෝ දෙනෙක් ඇත්තරම සමහර විට ධර්ම සාකච්ඡාවන්හි යෙදෙන අපේ නිවේදන පාර්ශවයෙන් පවා බොහොම උජුපටිපන්න ගුණයෙන් යුක්තයි කියන ටිකක් සැරෙන් කතා කරන ඍජුව කතා කරන ස්වාමීන් වහන්සේ නම ඔබ වහන්සේ අද පැහැදිලි කරා කොයි විදිහටද සැබෑ උජුපටිපන්න ගුණය කියන්නේ කියලා. අපි විරාමයක් ඔබටත් සිත්නෙත් අසපුව ධර්ම සාකච්ඡාව සමග එක්වන්නට පුළුවන් 0112553363 දුරකථන මාර්ගය ඔස්සේ. අපි උජුපටිපන්න ගුණය පිළිබඳ කතා බහ කරනවා කියලා සඳහන් කළ නිසාම දැන් සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ කියලා ආරම්භ කරමින් අපි සංඝයා වහන්සේ 9 දින ගාථාව තුළ අපි ගුණ 9ක් පිළිබඳ කතා බහ කරනවා. එහිදී අපේ හාමුදුරුවනේ දැන් භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා අධිශීල අධිචිත්ත සහ අධි ප්‍රඥා සංඛ්‍යාත සුන්දර ප්‍රතිපත්තියක් තියෙන නිසා සුපටිපන්නෝ භගවතෝ කියලා සඳහන් කරනවා. ඒ වගේම උජුපටිපන්නෝ තුළ තියෙනවා මේ ප්‍රතිපත්තියෙහි යෙදෙනසේක කියලා. අධිශීල අධිචිත්ත අධිප්‍රඥා සංඛ්‍යාත ඍජු ප්‍රතිපත්තියේ යෙදෙනසේක කියන එක. මේ යෙදෙනසේක සහ ප්‍රතිපත්තියක් ඇතිසේක කියන වචන දෙක කොහොමද අපේ හැමදෙරුනේ වෙනස් විදිහට විග්‍රහ කරගන්නේ? සමීර මේ සාමාන්‍යයෙන් ස්වාමීන් වහන්සේලා හෝ වේවා ගිහියෙක් හෝ වේවා නිවන් මඟ තුල හැසිරෙනකොට අපි කියන්නේ ඒ හැසිරෙන ශ්‍රාවකයාට සේක ශ්‍රාවකයා කියලා. එතකොට සේක ශ්‍රාවකෙක් සාමාන්‍යයෙන් සම්මාදිට්ඨිය පරිපූර්ණ නැහැ. සම්මා සංකල්ප පරිපූර්ණ නැහැ. සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව කියන සීලස්කන්ධාංග කිසිවක් පරිපූර්ණ නැහැ. සම්මා වායාම සම්මා සති සම්මා සමාධි ආදී සමාධි අංග කිසිවක් පරිපූර්ණ නැහැ. එතකොට මේ සීලය සමාධිය ප්‍රඥාව කියන සියලු ධර්මයන් තුල තමන්ගේ සිත යෙදෙනවා කියලා කියද්දී අපි ඕක මේ මහා චත්තාරීසක සූත්‍රය එහෙම හරි අපූර්වට විස්තර කරනවා. මෙතනදී කතා කරන්න විශේෂ අංග තුනක් තමයි මම ඉස්සෙල්ලාට තරහ දුරු කරන එකටත් ගත්තේ. මේ වීරිය සිහිය ප්‍රඥාව. වීරිය සිහිය ප්‍රඥාව. ওই වචන තුන පොඩි නෑ. නිකන් අපි තරහක් සිහියෙන් අඳුර ගන්නවා, වීරියෙන් උත්සාහ කරලා ප්‍රඥාවෙන් විමසලා දුරු කරනවා කිව්වට ওই වචන තුන පුංචි නෑ. ඔය තුනේ කියන්නේ සම්මා දිට්ඨියයි සම්මා වායාමයයි සම්මා සතියයි කියන තුන. එහෙමයි. ඔය තුන ඇතිතන සියල්ලෙම යෙදෙනවා. දැන් යුඤ්ජත බුද්ධ ශාසනයනේ. එහෙමයි. ඒකේ කිව්වේ ආරබත නික්කමත යුඤ්ජත බුද්ධ ශාසනය. බුදු ශාසන තුල යෙදෙව්. එහෙමයි. යෙදෙන්න කියලා කිව්වා මේ බුද්ධ ශාසනය තුල. ඒ කොහොමද ආරබත? දැන් යෙදෙන විදියනේ අහන්නේ. කොහොමද යෙදෙන්නේ කියන්න නම්
උන්වහන්සේ මේක පෙන්වලා තියෙනවා. කාගේවත් අර්ථකථන ඕනේ. ආරබත වීරියක් ආරම්භ කරගන්න ඕනේ. නික්කමත කෙලෙසුන්ගෙන් නික්මෙනවා. යුංජත බුද්ධ ශාසනය. ඔන්නෝමයි එතකොට දැන් මම අපේ මේ බවුන් පැලැස්ස සංගරාවේ අපේ මේ වාක්‍ය ඔබ බලන්න මොකද්ද කියලා. තේමාව. නික්මෙනවා සැරඹුම පිණිස. නික්මෙනවා සැරඹුම පිණිස. බවුන් පැලැස්ස. බවුන් පැලැස්සේ අපි ගත්ත අපේ පාඩේ මේක. නික්මෙනවා සැරඹුම පිණිස. එතකොට මේ ඔය කියන්නේ ආරබත නික්කමත කියන එක. එහෙමයි. නික්මෙනවා වස් කිව්වේ නික්කමත කියන එක. නික්කමත. ආරබත කියන එක තමයි ආරම්භණු පිණිස කියලා කිව්වේ. එහෙමයි. ඕක තමයි යෙදෙන විදිහ. යෙදෙන්න තියෙන ඔය දෙකයි කතාව. ආරම්භව නික්මෙව, ආරම්භව නික්මෙව. මොනවද ආරම්භන්න ඕනේ? සතිය, වීරිය, ප්‍රඥාව. ඔය තුන ගැන කියන්නේ මහා චත්තාරීසක සූත්‍රය. මේ තුන එච්චරට විශේෂයි. මේ තුන තුල උන්වහන්සේ පෙන්නනවා ඒ සම්මා දිට්ඨිය, සම්මා සතිය, සම්මා වායාමයේ තියෙන තැන මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගෙම වැඩෙනවා. කොහොමද වැඩෙන්නේ? දැන් බලන්න යම් තැනක සීලය අසම්පූර්ණ නම් ඒකට හේතුව වීරිය නැහැ. සීලය ආරක්ෂා සීලය කැඩෙන තැන වීරිය නැහැ. සතියක් නැහැ. හරිද? ප්‍රඥාව නැහැ. එතකොට කොතන හරි වීරියයි සතියයි ප්‍රඥාවයි තියෙනවනේ. එතන දුස්සීලයි සිල්වත්ද? සිල්වත්. එන සම්මා වාචා රැකෙනවා. සම්මා කම්මන්ත සමාධිය රැකෙනවා. සීලස්කන්ධෙම මේ තුන් දෙනාට පුළුවන් හදන්න. එතකොට ඔය තුන තියෙනවා කියන්නේ එතන මිච්ඡා සංකප්පද සම්මා සංකප්පද තියෙන්නේ. වීරිය තියෙනවා නම්, සතිය තියෙනවා නම්, ප්‍රඥාව තියෙනවා නම්, ඒ සම්මා දිට්ඨියක් තියෙනවා නම් එතන තියෙන්නේ සම්මා සංකප්ප. ඉතින් එතකොට තව ඉතුරු වෙන්නේ කීයද බලන්න. දැන් සම්මා දිට්ඨිය කොහොමද දැන් උතන ඔය තුනේ එකක්. හරිද? එතකොට සම්මා සංකප්ප දැන් එතන එහෙනම් තියෙනවා. එතකොට සම්මා වාචා සම්මා කම්මන්ත සමාධිය කියන සීලස්කන්ධෙත් එහෙනම් අර තුන තියෙනවා කියන්නේ තියෙනවා. එතන ඒ තුනේ දෙකක් තමයි ඊළඟට තියෙන්නේ සම්මා වායාම සම්මා සති කියන්නේ අර කතාරව තුනෙන්ම දෙකක්. ඉතින් එතන හතක් හරි. තව එකයි ඉතුරු සම්මා සමාධි. ඉතින් සමාධියට පිරිකර හතක් වෝ මේ හත. සමාධි පරිස්කාර කියලා කියනවා. දැන් අපි පිරිකර ගැන කතා කරන එක එක්කෙනා ස්වාමීන් වහන්සේලාට දෙන පිරිකර. ස්වාමීන් වහන්සේලාට දෙන පිරිකර හතරක් ගැන කතා කරනවා. චීවර පිණ්ඩපාත සේනාසන ගිලම්පස. සමාධියට පිරිකර හතක් තියෙනවා. භාවනාවක සමාධියක් ඇති වෙන්න පරිස්කාර. ඒ කියන්නේ උදව් වෙන ප්‍රත්‍ය හතක් තියෙනවා. හත තමයි ඔය දැන් කියපු හත. මොනවද? සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති. මේ ටික සමාධියට පිරිකර. එතකොට ඔය ටික ඔක්කොම තියෙනවා නම් සමාධිය තියෙනවා. ඇයි ඉතින් හිතන්නකෝ යම් තැනක වීරිය තියෙනවා නම්, සතිය තියෙනවා නම්, සම්මා දිට්ඨිය තියෙනවා නම් එතන සම්මා සංකප්ප වැඩෙනවා නම්, සංකල්පය කියන්නේ තනිකර කල්පනා කරන සංකල්පේ සම්මා සංකල්ප විදියට කාම සංකල්ප නැහැ, ව්‍යාපාද සංකල්ප නැත්තම් යම් මොහොතක ඒ මොහොත නීවරණ වලට ඉඩෙනවද? කාම සංකල්පයෙන් මිදිච්ච නෙක්ඛම්ම සංකල්පේ තියෙන තැන කොහෙද? කාම ඡන්දෙට ඉඩ. ව්‍යාපාද සංකල්පේ නැති තැන කොහෙද? ව්‍යාපාද නීවරණෙට ඉඩ. ඉතින් ඒ කියන්නේ මේ තුන කරන තැන කෙලින්ම සමාධිමත් සිතක්. එන එක සම්මා සමාධි. එතකොට මේ තුන විතරයි කරන්න තියෙන මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගෙම වැටෙනවා. මම අර ධම්මානුධම්ම පටිපන්නයි කියලා තරහක් දුරු කරන තැනට ඔය වීරියයි සිහියයි ප්‍රඥාවයි කියලා කිව්වට ඒක පොඩි නෑ. හරිද? එතකොට යෙදෙන්න ඕනේ කොහොමද කියලා අහනවනම් යෙදෙන්න ඕනේ ඔන්න ඔය ටික ආරබත නික්කමත. ආරම්භගෙන නික්මියු. එතකොට එයා යෙදුන වෙනවා. එයා මග වැඩුව කෙනෙක් වෙනවා. අපේ සාකච්ඡාව දැන් අරමුණ පැත්තෙන් ගිහිල්ලා නොහිතපු තැනකට සම්බන්ධ කරන්න පුළුවන් නම් බවුන් පැලැස්ස සතිපූර්ණ සංගරාවට. දැන් බවුන් පැලැස්සේ තියෙන්නේ නික්මිනුවස් ආරම්භුම පිණිස. හිතපු නැති විදිහට මෙතනටම සම්බන්ධ වෙන අපේ ආමඳුරනේ. අපි මේ වයි දෙන හැටිමයි මේ දෙවන කලාපය මගේ අතේ මේ වෙලාවේ තියෙනවා. මෙවර මාතෘකා විදිහට රාජකීය කෝකියා සහ බවුන් වඩන යෝගියා. ඒ වගේම මාර්යාද බලවත් ඔබද කන් බෙරේට කන් දෙන්න. මේ ගැන අපි කෝරගලදී සාකච්ඡා කරා. අපි හැමෝටම මේ පිළිමද තියෙනවා කියලා. ඒ වගේම බවුන් පැලැස්ස සතිපූර්ණ සංගරාවේ මූලික අරමුණත් පැහැදිලි කරන ලිපියක් තියෙනවා. විදර්ශනා වඩන විට අපට දැනෙන වෙහෙස අවශ්‍යයි. එතකොට ඒක විශේෂ ලිපියක්. ඒ කියන්නේ දැන් භාවනාවක එන වෙහෙස පීඩනයක් කරගන්න ඕනේ. එහෙමයි. හැබැයි විදර්ශනා වඩන යෝගියෙකුට ඒ වෙහෙස කියන එක පාවිච්චි කරන්න පුළුවන්. හරිද? අර කියන්නේ
මෙයා අරයව යූස් කරනවා කියන්නේ. හරිද? ඒ වගේ මේ එන වෙහෙස කියන එක විදර්ශනාවට අපිට යූස් කරන්න පුළුවන්. වෙහෙස පීඩනයක් කරගන්න යන්න හොඳ නැහැ. ඒ වෙහෙස තරමණක් කරගන්නවා කියන එකද අපි හම්. ඒක විදර්ශනාවට හොඳ උදව්වක් කරගන්න පුළුවන්. ඒ වෙහෙස කියන එක ඒක ගැන අපූර්වට විස්තර කරන ලිපියක් තමයි විදර්ශනාවට වෙහෙස අවශ්‍යයි කියන එක. පොකුණක මාළුවන් දැකීම සහ සක්මනේ නාම රූප දැකීම. මුලින් ගත්තේ ගොනාද නගුලද? ඒ ලිපියත් ඉතාම වටින ලිපියක්. ගොනයි නගුලයි මේ භාවනාව තුලත් ගොනෙක් ඉන්නවා නගුලක් කියලා එකක් තියෙනවා. මේ දෙකේ කෝකද ඉස්සෙල්ලා ගන්න ඕනේ කියන එක විස්තර කරන ලිපිය සමීර. ප්‍රත්‍යක්ෂ විදර්ශනාව සහ අනුමාන විදර්ශනාව ඒ වගේම භාවනාවට කල්යාණ මිත්‍ර සම්පත්තිය අත්‍යවශ්‍යයි. හරි අපෝරට ගැලපෙන අපි කල්යාණ මිත්‍ර සම්පත්තිය ගැන කතා කළා විතරයි. ඒ අතරේ ඊටා පැරණි පාලි මෛත්‍රී භාවනාව තියෙන අපේ හැමදෙරෝනේ. දැන් ඒ ගැනත් අපි යම්කිසි කරුණක් කතා කරමු. ඔව් ඒ පාලි වචන ටික. දැන් සමහරව ඉන්නවා සමීර නිතර කටේ මොමුනන දේවල් තියෙනනේ පුරුදු වෙලා. සින්දු කෑලි කටේ පුරුදු කරගෙන තියෙන. නාන කොටත් කියවනවා. ඒ වගේ මම දන්න එක අම්මා කෙනෙක් හිටියා. ඒ අම්මා මේ කන්ද පිරිතේ තියෙන පොඩි පාලි වාක්‍යයක් හිතේ නිතර පුරුදු කරන් කියව හිටියා. සබ්බේ සත් ඒක ඇවිල්ලා අර කන්ද පිරිතේ තියෙනවා මේ අපි දැන් මුළු කන්ද පිරිත සාමාන්‍යකද විරූපක්ඛ හිමි මෙත්තම් මෙත්තම් ඊරාපති හිමි මේ විදිහට කිව්වේ ඒ සර්ප කුලවල නම් කියලා මාමං අපාදකෝ හිංසි මාමං හිංසි දීපාදකෝ මාමං චතුප්පදෝ හිංසි මාමං හිංසි බහුපදෝ මේ ඔය සියලු විවිධ පාද තියෙන සත්තුන්ගේ මට හිංසාවක් වෙන්න එපා කියලා. සබ්බේ සත්තා සබ්බේ පාන සබ්බේ භූතාච මේ මට ඕන ගාතාව මේ දැන් කියන්නේ මේ මුළු පිරිත නෙමේ. සබ්බේ සත්තා සබ්බේ පාන සබ්බේ භූතාච කියවලා සබ්බේ භද්‍රානි පස්සන්තු මාකංචි පාවමාගම. හරිම ලස්සන තේරුමක්. සබ්බේ සත්තා ඒ කියන්නේ සියලු සත්ත්වෝ. සබ්බේ පාන සියලුම පණ ඇති සතුන්. සියලු ප්‍රාණීන් සබ්බේ සත්තා සබ්බේ පාන සබ්බේ භූතාච කියවලා. ඒ කියන්නේ ඉපදිලා ඉන්න කේවලා කියන සියලුම දෙනා. සියලුම ඉපදිච්චයි. සබ්බේ භූතාච කියවලා. සබ්බේ භද්‍රානි පස්සන්තු යහපතම දකිත්වා. ඒ සියලු දෙනාම සියලු සත්ත්වෝ සියලු ප්‍රාණීන් සියලු උපන්නාව සියලුම දෙනා සබ්බේ භද්‍රානි පස්සන්තු යහපතම දකිත්වා මාකංචි පාපමාගම. අනේ කාටවත් අයහපතක් මේ හතුරක් නම් වෙන්න එපා. හරිද? ඕක තමයි මේ එක ගාතාවක් ඇතුලේ තියෙන්නේ. මම දන්න ඕස්ට්‍රේලියාවේ ඉන්න අම්මා කෙනෙක් ඔය ගාතාව අර සින්දු මුමුණනවා වගේ එයාගේ හිතට පුරුද්දක් කරගත්ත ඔය ගාතාව. එහෙමයි. මෙයා ඉතින් ඔය කොහේ හිටියත් ඕක තමයි නිතර හිතින් මුමුණ ඉන්නේ. නානකොට උනත් සින්දු කියනවා වගේ මෙයා මොකද තමයි කියන්නේ. හරිද? ඒක යාගේ හිතේ තේරුමත් එක්කම යා මතකෙට ගත්තා. දැන් උතන තියෙන එක නෙමෙයි. පාලි මෛත්‍රී භාවනාව. ඔව් මේක කෙලිම පාලි මෛත්‍රී භාවනාව. ඒක සිංහල තේරුමත් එක්ක. දැන් අර අම්මා අරක හිතේ පුරුදු කරගත්තේ හරි වටින තැනක් ආවා. මේ අම්මට ඔපරේෂන් එකක් ආවා. ඔපරේෂන් එක කරනකොට මේ අම්මා දැන් සත්කමට ගන්න වෙලාවේ සිහිය නැති කරන්න යනකොට කලින් නින්දකට ගන්නවනේ. මෙයා යනකම් මෙයා ඕක කීකේටිය සබ්බේ සත්තා සබ්බේ පාන සබ්බේ භූතාච කියවලා සබ්බේ භද්‍රානි පසන්තු මාකංචි පාපමාගමා කී ඉන්නවා. එයා ඕකම රිපීට් අර ලූප් කරගෙන මෙයා දිගටම ඕකම කී විතර්ක කර ඉන්නකොට එයා හැමම නින්දට ගියා සිහිය නැති කරා සත්කම කරා සත්කම කරලා ඉවර වෙනවනේ. සත්කමට යනවනේ විනාඩියක් දෙකක් නෙමෙයිනේ. ඔව්. සමීර මේ අම්මා මුළු සැත්කම ගෙවිච්ච මුළු කාලේ පුරාම අර ගාතාව විතරමලු මුමුණලා තියෙන්නේ. දිගටම. එයාට තීරමක් එයා දිගටම අරකම කී ඉඳලා. හරිද? හරිම පුදුමයි. එයා දැන් ඕස්ට්‍රේලියාවේ සාමාන්‍යයෙන් අර හිත හදන්න අය එනවා ඒ වගේ සැත්කමක් කරාම එයාගේ හිත ශක්තිමත් කරන්න වෙනම මේ රැකියාවක් තියෙනවා එතන කෙනෙක් එනවා. එයාගේ හිත ශක්තිමත් කරනවලු මේ අම්මා. මම මේ කිසිම බයක් නැහැ මේ කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔච්චර හිත ශක්තිමත් කොහොමද කියලා. නෑ මට කිසිම පීඩනයක් තිබුණේ නෑ. මම මේ ගාතාවම විතරයි මුළු සියලුම සත්‍යයන් කරේ මෙත් සිතින් හිටියේ අප්‍රමාණ සිතකින් ඉඳලා තියෙන්නේ. එතකොට ඔබ හිතන්න බැරි වෙලා හරි මැරුණා නම් අර සත්කම තුල ඒ අම්මා කෙලින්ම බ්‍රහ්මාත්මයකටම යනවා. එහෙමයි. හරිද? එච්චරටම මෛත්‍රිය ප්‍රබලය වෙලාවේ. ඒ නිසා මේ මෛත්‍රිය මුල් කරගත්ත
ඔය සින්දු කෑලි කටේ කියවෙන්නේ නැතුව මේ වගේ පාලි වාක්‍ය වලින් මේක හරි ලස්සනයි. අහං අවේරෝ හෝමි අභ්‍යාපජ්ජෝ හෝමි අනීගෝ හෝමි ඒක හරි ලස්සනයි. ඒක පාඩම් කරගන්න පුළුවන් නම් ඒක සිංහල තේරුම එක්කම තියෙනවා. ඒක අපි පාඩම් කරගන්න ඕනකමට මේක එකතු කරලා භාවනාවට වටින නිසා. හොඳයි මේ මටත් කෙටියෙන් හෝ මේ දැන් කන්ද පිරිත ගැන පසුගිය සංග්‍රහයේ වහන්සේ මේ ලිපියක් ඇතුළත් කරලා තිබ්බා. ඒ අත්දැකීම කෙටියෙන් මට කියන්න අවසර දෙන්න. මේ අපේ ගෙදරත් මේ අපේ මෑණියන් මේ සතිපුණු සංග්‍රහය කියවන අතරේ ඇත්තටම ගෙදරට මිදුලට ණයෙක් ඇවිල්ලා තියෙනවා අපේ ආමතුරුනේ. ඊට පස්සේ මේ අපේ පුතයි අම්මයි දෙන්න එකතු වෙලා මේ කන්ද පිරිත කියනකොට ණය පස්සෙන් පස්සට ආපහු ගියාලු. දැන් කන්ද පිරිත කියන්නේ මේක බුදුරජාණන් වහන්සේ වදාළේ ආයි බුදුම වෙන්නේ. උන්වහන්සේ කියනවා මේක ආරක්ෂාවක් සතු සර්පයින්ගෙන්. ඉතින් ඒක මෛත්‍රියක්. සියලුම මේ සතුන්ට කරන මෛත්‍රියක්. ඒක දැන් ඒ කියන්නේ හම්බෙන හැමොත් එක්කමත් මේ අපේ අම්මා කියනවා මේ බවුන් පැලස සංගරාව දැක්කම මේ පිළිබඳ හොඳටම ප්‍රත්‍යක්ෂ වුණා කියලා කිව්වා. අපි හැමෝටම මෙවැනි දේවල් ඒ කියන්නේ අත්දැකීමෙන්ම ඔබට අත්විඳින්නට හැකි බොහෝ දේවල් නැවත මතකයට නගා ගන්නත් පුළුවන්. වර්තමාන මොහොතේ සිත පැවැත්වීම. ඒ වගේම රාගගිනි නිවාලන අසුබ භාවනාව පිරිසුදු පරිසරයේ භාවනාවට ඉතා වැදගත්. එතකොට දහම්මග පමා කරන දහම්මගේ උපාදාන සසරේ ස්වභාවය දුකමන වන්නේ දාදී විදිහට බොහොම වටිනා ලිපි රසකින් තමයි දහම්මග පමා කරන දහම්මගේ උපාදාන. ඒ කියන්නේ ඒකත් හරි වටින තැනක්. ඒ කියන්නේ දහම්මග තුල මෙන්න උපාදාන තියෙනවා දහම්මග පමා කරන. එයා දන්නෙත් නැහැ. ඉතින් ඒක දැනගෙන ඉන්න ඕන වටින තැනක්. ඒ කියන්නේ අපි මේ බවුන් පැලැස්ස සංගරාව සහ බවුන් පැලැස්ස මේ අපි ආධ්‍යාත්මික පුහුණු මධ්‍යස්ථාන මේ ඔක්කොම ඇත්තටම අද වෙනකොට විශ්වාස කරන්න මේ කොටින්ම සංගරාව ගැනවත් සමීර Facebook වලවත් ප්‍රචාරණයක් කරලා නැහැ. කැමති අයට ගන්න ඉඩක් දීලා. කිසිම තැනක කිසිම මාධ්‍යක කියලාත් නැහැ. net සිත්නෙත් අසපුවාරා විතරමයි අපි දැනුවත් කරලා තියෙන්නේ. ඒ නිසාම හරියට බැලුවොත් මේ net අහන ශ්‍රාවක ශ්‍රාවිකාවන්ගේ හිත වඩන කොටින්ම සසුන තුල යෙදෙන්න ආරම්භන්න නික්මෙන්න උදව් කරන ගෙදරින්දම පුහුණු වෙන්න හදපු සංගරාවක් වගේ මේ සංගරාව. ඉතින් ඔබට දැන් පළමු සංගරාවේ සිට මේ සංගරාව ලබා ගන්නටත් පුළුවන්කම තියෙන කියන්නේ ජනවාරි මාසයේ සිට සියලු සංගරා අවශ්‍ය නම් ඒකට මුළු අවුරුද්දේ සියලුම සංගරා ටික ගෙදරට ගෙන්න අපි ගෙදරටම තැපෑලෙන් ඉවරන. අවුරුද්දේ සියලුම සංගරා ටික ගෙදරට එවන්න තැපැල් ගාස්තුයි සියලුම වියදම් ඔක්කොම ටික තියෙන්නේ රුපියල් 1000කුයි 80ක්. 1000 එහෙමයි. ඔව්. එතකොට කෙනෙකුට දැන් අර ජනවාරි කලාපෙ එහෙම නැතුව මෙතන මේ මාර්තු කලාපේ ඉඳලා ඉස්සරහට ඔන්න රුපියල් 900ක් තමයි අවුරුද්දටම තැන්පත් කරන්න ඕනේ සමාජික ගාස්තුවක් වශයෙන් අපි ඒක ගණන්නේ. ඒ වියදම් පිය වුණාට එයාට සමාජිකත්වයක් හිමි වෙනවා. එහෙම. දැන් සමහර සූදානම් වෙලා තියෙනවා අපේ දැන් ලබන පොයේ දවසේ සමීර බවුන් පැලැස්සේ පොයේ වැඩසටහන කරනවානේ. අපි දැන් ගිය පාර වරුණයිමයි දැනුවත් කළා එහෙදිත් සංගරාව ගන්න අපි ඊට හදනවා කියලා. හැබැයි මේ සංගරාව අපි ওই විදිහට වාර්ෂික දායකත්වයෙන්ම එකතු වුණාම මුළු අවුරුද්ද පුරා සංගරා ටික ලැබෙන එකේදී තියෙන තැන තමයි දැන් මේකේ සමහර ලිපි ඉදිරි කලාප කියවන එකටත් උපකාරී වෙනවා. දැන් මේ පාරකට ගිය පාර සංගරාවේ කියපු ලිපිත් උපකාරී වෙනවා. ඒතකොට දැන් අපි කවුරු හරි කෙනෙක් ලබන පොයට විතර කියන්නේ මේ මාසේ පොයට විතරක් බවුන් පැලැස්සේදී සංගරාවක් ගත්තා කියමුකෝ. හැබැයි යාට ඉදිරි කලාප ටික ගෙදරට එන වැඩ පිළිවෙලක් හැදිලා නැහැ. නේද? ඒ නිසා අපි බවුන් පැලැස්සේදී සංගරාව ගන්න කාට හරි අවශ්‍ය වුණොත් පොය දවසේ අපි අයටත් කියනවා මෙන්න මේ මුදල තැන්පත් කරලා එදාට බවුන් පැලැස්සේදී වර්ෂය පුරාම දායකත්ව ගන්න පුළුවන්. ඒකෙදී ඔය කියන මුදල තමන්ගේ නමයි ලිපිනේ දුරකථන අංක දෙකකුයි ලියාගෙනම ඒ මුදලත් එක්කම අරන් එන්න. එතන ලියලා ඉන්න බෑනේ. ඕක ලියලම අරන් එන්න. ඒක දෙන්න පුළුවන් එතන කාර්යාලයට. මේ එතෙන්දී මේ සංගරා දෙකම එකට එතන ගන්නත් පුළුවන්. ඒ අරගෙන කියන්නේ ද්විමාසික. ඉතින් ඒ සංගරා දෙක අරගෙන ඉදිරි කලාප ටික එතකොට ගෙදරට එයි. අදන්න භාග්‍යවන්තෝ මාසය කියලා කියන්නේ බක් මාසයට මේ භාග්‍යත් එක්ක භාග්‍යවන්තෝ කර්තව්‍යයක් කරන්නට අපි බවුන් පැලැස්සට යන්න යනවා. අස්වනු නෙලලා ඉවර වෙන කාලෙනේ. ඉතින් මේකේ අපිට තියෙන්නේ කුසල අස්වැන්න, පුණ්‍ය අස්වැන්න. ඉතින් බවුන් පැලැස්සේ පුණ්‍ය අස්වැන්න නෙලන්න සූදානම්ින් ඉන්න අපි දන්නවා net ශ්‍රාවිකාව ලැබෙන පොයි දවසේ පොහේ වැඩසටහන මම වෙනදාට net එකේ කරන අපේ සීල සමාදාන වැඩසටහන වලටත් වඩා මෙතන පොඩි වෙනසක් කරනවා. අර අපි කරන සජීවී කරන දේශන වලට අමතරව මම වරුණත් එක්ක සාකච්ඡා කරගත්තා. ඉතිරි කාලවලටත් අර අමතර වෙලාවල් තියෙනවනේ. ඒ වෙලාවල් වලටත් භාවනා කරන්න විවිධ වැඩසටහන් යොදනවා. ඒ කියන්නේ මුළු දවසම
මේ ධර්මයේ තුල හැසිරෙන්න ඉඩකඩ පරිසරය හැදෙනවා. ඔබට ආරම්භම පිණිස තමයි නික්මෙනුවස් ආරම්භම පිණිස ඔබට පුළුවන් දැන් මේ සංගරාව අපේ හම්දුර කිව්වා වගේ එතනට ඇවිල්ලත් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේ දායකත්වය වෙන් කර ගන්න පුළුවන්කම තියෙනවා. එහෙම නැත්නම් ඔබට බොහොම හුරු පුරුදු දැන් මේ දුරකථන අංකය 074 074 74 74 074 074 74 74 අංකයට කතා කරන්න එපා. කතා කරන්න එපා BM කියලා ටයිප් කරලා කෙටි පණිවිඩයක් තියන්න. SMS එකක් තියන්න විතරයි තියෙන්නේ. අමතුන් ගන්න එපා BM කියන අකුරු දෙක බවුන් පැලස් මැගසින් කියන අකුරු දෙක. ඔය BM කියලා මැසේජ් එකක් විතරමයි තියන්න ඕනේ. එතනින් එහාට ගෙදරටම සංග්‍රහව ගෙන්න ගන්න පුළුවන්. එතනින් හැබැයි සියලු දේවල් ඔබට සිද්ධ වේවි කියන විශ්වාසය අපි ඔබට ලබා දෙන්නට ඕනේ. සමීර විශේෂයෙන් මේ අපි දැන් බවුන් පැලස් කියන පුහුණු මධ්‍යස්ථානය. ඒක පන්සලක් නෙමෙයි. ඒකේ දායකයෝ නෑ. ඇත්තටම ඒ නිසා අපි දැන් ඒ ආයතනයේ කරන සීල වැඩසටහනකදී අපිට මේ පොදුවේ අපි අවස්ථාවක් දෙනවා. දැන් ඉදාට සිල් ගන්න දහස් සංඛ්‍යාත පිරිසට දානේ පූජා කරන්න, ගිලම්පස පූජා කරන්න, එවැනි දෙයකට කවුරු හරි කෙනෙකුට කැමැත්ත මේ වෙලාවේ තියෙනවා නම් අපිට අවස්ථාවක් දෙත හැකි. දැන් අපේ ආයතනෙටම මාත් එක්ක සම්බන්ධව ඉන්න සමාජිකාවෝ ඒ කටයුතු කරනවා. නමුත් අපිට නිත් ශ්‍රාවක ශ්‍රාවිකාවන්ට පොදුවේ කවුරු හරි කෙනෙක් කැමති නම් ඒ දායකත්වයට එකතු වෙන්න ඒකට අවස්ථාවක් තියෙනවා. ඒ සඳහා විමසීම් කරන්න ඕන නම් මොකද කරන්න අපේ හමුදුරනේ? 071 7යි 071 7යි 365යි 345 071 7යි 365යි 345 7යි 7යි 365යි 345 මේ අංකයට කතා කරලා සංවිධාන කටයුතු වලට සම්බන්ධ වෙන්න කැමති අය, ඊට පස්සේ දානේ බාර ගන්න කැමති අය, විශේෂයෙන්ම දැන් අපිට විශාල පිරිසක් දැන් අපි මේ පොය දවසේ ඇත්තටම ශ්වේත පූජා වැඩසටහන කරන්නේ සමීර විශේෂ අරමුණක් ඇතුව. ඒ තමයි අපි ගිය අවුරුද්දේ මාර්තු මේ බවුන් පැලස් විවෘත කළා. හැබැයි කොරෝනා නිසා අපිට රිට්‍රීට් පටන් ගන්න බැරුණා. මේ පුහුණු වැඩසටහන් පටන් ගන්න බැරුණා. නික්මෙනුවස් ආරම්භම පිණිස හැදුවට අපිට තාම ආරම්භන්න බැරි වුණා. අපි දැන් ආරම්භීම තමයි මේ පොය දවසේ කරන්නේ. ඉතින් එදායින් පස්සේ දිගටම යෝගීන්ට නේවාසික පහසුකම් ලැබෙනවා. ඒ සඳහා දැන් බොහෝ දෙනා කතා කරලා 100 ගණනක් ආයදම් කරලා තියෙනවා. ඉතින් ඒ අයට ඒ යෝගීන්ට දාන බාර ගන්න අවස්ථාව තියෙනවා. හොඳයි. එහෙමනම් අද අපිට සාකච්ඡාවෙන් නික්මෙන්නට වෙලාව ඇවිල්ලා ඔබට අපි ආරාධනා කරනවා නැවතත් අර දුරකථන අංකය මතක් කරගන්න 071 7යි 361 345 දුරකථන අංකයෙන් මේ 365යි 345 365යි 345 071 7 මුලින් යොදන්න. ඒ අංකයෙන් ඔබට පුළුවන් මේ බක් පොහෝදා පැවැත්වෙන ශ්වේත පූජා පින්කම් මාලාවේ දානමාන කටයුතු සඳහා විමසීම් සිදු කරන්නට. එහෙමනම් ඔබ සියලු දෙනාට සම්මා සම්බුදු සරණ ප්‍රාර්ථනා කරන අතරේ අද ධර්ම සාකච්ඡාව සහ ධර්ම දේශනාව පැවැත්වූ ගෞරවනීය පූජනීය වන්දනීය වල්පොළ ගෞතම ස්වාමීන් වහන්සේටත් උන්වහන්සේගේ නිවීම පිණිස මේ සියලු පින්කම් හේතු වේවා. උන්වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවා කියලා අපි සියලු දෙනා සාදුකාර දේ ප්‍රාර්ථනා කරමු. ඔබ සියලුම දෙනාට